අපි 14 වෙනි ගාන දැන් බලන්න යන්නේ. දෛශිකයි ඒකතල බලපත්‍රයේ ගානයි. මුලින්ම දෛශික කොටස බලමු. ඒක මුලින්ම තියෙනවා OACB යනු සමාන්තර ආශ්‍රයයක් යයිද කැපිටල් D යනු AC මත AD ට DC දෙකට එක වන පරිදි වූ ලක්ෂයක් යයිද ගනිමු. O අනුබද්ධයෙන් A හා B ලක්ෂවල පිහිටුම් දෛශික පිළිවෙලින් ලැම්ඩා A හා ලැම්ඩා B වේ. ලැම්ඩා බිඳුවට වඩා ලොකුයි කියලා දීලා තියෙනවා. ඊට පස්සේ කියනවා OC හා BD දෛශික AB හා ලැම්ඩා ඇසුරින් ප්‍රකාශ කරන්න කියලා තියෙනවා. ඊට පස්සේ කියනවා OC හා BD ලම්බකයි නම් මෙන්න මේ සම්බන්ධය බව පෙන්වන්න කියලා කියනවා. ඊට පස්සේ A මාපාංක B මාපාංක වලට සමානයි කියලා දීලා තියෙනවා. සහ AOB කෝණයේ අංශක 60යි නම් නැත්නම් 5 බෙදීම 3යි නම් ලැම්ඩාගේ අගය හොයන්න කියලා තියෙනවා. හරි ඊට කලින් පොඩි ෆවුන්ඩේෂන් එකක් දාගන්න ඕනේ මේකට අදාළ තියරි ටික පොඩ්ඩක් බලමු. ඊට පස්සේ ගාන හදන්න යන්න පුළුවන්. මේ දෛශිකයක් කියන්නේ මොකක්ද කියලා බලමු. දෛශිකයක් කියන්නේ විශාලත්වය හා දිශාව කියන දෙකම තියෙන රාශියක් තමයි දෛශිකයක් කියලා කියන්නේ. ඒ කියන්නේ අපි හිතමු ප්‍රවේගයක් කියලා. 10යි ms ඍණයක ප්‍රවේගය. ඕක නිකම්ම ප්‍රවේගය ඔහොම කියන්නේ නැහැ. ඕකට දිශාවක් කියනවා. 10යි ms ඍණයක ප්‍රවේගය නැගෙනහිර දිශාවට. ඔන්න ඔහොම කියලා එකක් කියනවා. එතකොට ඒක ඇතුලේ දිශාවයි විශාලත්වයේ දෙකම ගැබ් වෙනවා. දැන් බරක් එහෙම කියද්දි කිලෝග්‍රෑම් 50යි දකුණු දිශාවට එහෙම කියන්නේ නැහැ. මේකේ විශාලත්වයේ විතරයි තියෙන්නේ. මෙතන දිශාව නැහැ. එතකොට මේ වගේ එකක් දෛශිකයක් වෙන්නේ නැහැ. ප්‍රවේගය තොරණේ ඒකත් දෛශිකයක්. ඒකේ සයිඩ් එක කියනවා මොන පැත්තද කියලා. එතකොට දෛශිකයක් කියන්නේ විශාලත්වයේ දිශාවයි දෙකම තියෙනවා. ඊට පස්සේ දෛශිකයක් අංකණය කරන්නේ කොහොමද කියලා බලමු. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් මේක බීජගණිතයේදී පාවිච්චි කරන විදි තියෙනවා. ඒ කියන්නේ මේක ලියා ගන්න එපා කොහොම හරි. අන්න එහෙම ලියා ගන්න බීජගණිතය පාවිච්චි කරන බීජමය ක්‍රම තියෙනවා. දැන් අපි දෛශිකයක් විශාලත්වයේ දිශාවයි දෙකම තියෙන එකක් කියලා කිව්වනේ. ඒතකොට විශාලත්වයේ දිශාවයි දෙකම තීරණය වෙන විදිහට අපි කොහොමද මේක පෙන්නගන්නේ මිනිස්සෙට? මෙන්න මේ වගේ වැඩක් අපි කරන්නේ. මොකක් හරි ඉරක් අඳිනවා. ඒක ඕනම එකක් වෙන්න පුළුවන්. තොරණයක්, ප්‍රවේගයක්, බරක් දෛශිකයක්. හොඳේ නිව්ටන් වලින් දෙද්දි ඒක දෛශිකයක් කියලා ගන්නෙ. ඒ කියන්නේ බලයක් දෙද්දි බර දෛශිකයක් වුණාට ස්කන්ධය එහෙම ගන්නෙ නැහැ. ඔය කිලෝග්‍රෑම් එහෙම සලකන්නේ නැහැ. බලය කියන එක දෛශිකයක් කියලා ගන්නවා. අපි ඒක මොකක් හරි ඒ තියෙන දිශාවට ඒ ඊතලේ දෙනවා. දැන් අපි හිතමුකෝ ඊශාන දිශාවට කියලා. ඔන්න ඔහොම මාක් කරනවා ඊශාන දිශාවට. එතකොට අපිට වංශක 45යි වගේ ඔහොම කියන්න පුළුවන්. එතකොට දිශාව නම් හරියද? කොහොමද විශාලත්වය නිරූපණය කරන්නේ? විශාලත්වය මෙන්න මේ ඉරේ දිගෙන් නිරූපණය කරනවා. ඒ කියන්නේ කොහොමද කරන්නේ? ඇත්තටම මෙහෙම කරන්න බෑනේ. දැන් නිව්ටන් 5ක් අපිට ඉරකින් පෙන්වන්න බෑනේ. ඒක බලයක්ම තමයිනේ. 10 ms ශ්‍රේණියක අපිට ඉරකින් පෙන්වන්න බෑ. ඒතර කොහොමද කරන්නේ? ඒක ඇත්තටම 10 ms ශ්‍රේණියක පෙන්වනවා කියන අදහස නෙවෙයි තියෙන්නේ. ඒ කියන්නේ ඒක අනුරූප කරනවා. මේකෙන් මේක නිරූපණය වෙනවා කියලා කියනවා. ඕගොල්ලෝ මෙන්න මේ වගේ ක්‍රමයක් තමයි පාවිච්චි වෙන්නේ. සිතියම් අදිද්දි ඉස්සර පොඩි කාලේ ඕගොල්ලෝ මතකේ තියෙන්නේ නැති 1:100 අනුපාතයෙන් අදිනවා. ඔන්න ඔහම එකේ කතා කියනවා. දැන් ලෝක සිතියම ගත්තම ඇත්තටම ලෝකේ ප්‍රමාණයට අදින්න බෑනේ. ඒක අඩු කරලානේ අදින්නේ. අන්න ඒ වගේ එකක් තමයි මෙතනත් කරන්නේ. දැන් මෙතන එහෙමම නෙමෙයි කරන්නේ චුට්ටක් වෙනස්. අපි හිතමුකෝ 10 ms ශ්‍රේණියක කියලා මේ ප්‍රවේගය දක්වන්න ඕනේ. ඒකට මොකද කරන්නේ? මෙයාව දැන් කොහොම හරි ඉරේ දිගෙන් දක්ව ගන්න ඕනේ මෙයාගේ සයිස් එක. ඒකට අපි මෙහෙම දෙයක් කරනවා. 1 සෙන්ටිමීටර් වලින් 1 ms ශ්‍රේණියක නිරූපණය වෙනවා යයි ගන්නවා. එතකොට 10යි ms ශ්‍රේණියක දක්වන්න නම් මෙයා 10යි සෙන්ටිමීටර් ඇඳනම් හරි නේද ඉරේ දිග? මෙන්න මේක විතරක් ලියලා පෙන්නුවත් ඇති. මේ අයිඩියා එක ලියලා පෙන්නුවා ඇති. එතකොට මේ ඉරේ දිග අපි හිතමු 5 සෙන්ටිමීටර කියලා. එතකොට මේ බලන මිනිස්සු දන්නවා ඊශාන දිශාවට අංශක 45 නම් කියන්න ඕනේ නැහැ. ඊශාන කියන්නේ මේ පැත්තනේ. ඊශාන දිශාවට
මොකද්ද ඉන්න දැන් සෙන්ටිමීටර් 5යි කියලා මම දුන්නා. එහෙනම් මොකද්ද මේ 5 ms රින් එකක ප්‍රවේගයක් කියලා දැනගන්න ඕන. ඒතකොට ඕක තමයි ඇත්තම අදහස තියෙන්නේ. ඉතින් ඔය රේ දිගනම් වැඩිය පාවිච්චි වෙන්නේ නැහැ. මේ සංයුක්ත ගණන් තියෙනවා. ඇප්ලයිඩ් වලත්. ඒ කියන්නේ දල වශයෙන් අපි ආසන්නව හරියන විදිහට අඳිනවා. අපි තුමුකෝ අපි ප්‍රවේගයක් අඳිනවා 5 ms එක ප්‍රවේගයයි 10 ms එක ප්‍රවේගයයි. අපි 5 එක පොඩ්ඩක් පොඩි වෙන්න අඳිනවා. හරි. ඒ වගේ එකක් ඉතින් ඒක ලොකුවට අඳින්නේ නැහැ. නමුත් අපි හරියට අනුපාතාරම් අඳින්නේ නැහැ. අපි හිතමු ඊශාන දිශාවට 5 ms එකයි ඊශාන දිශාවට 10 ms එකයි තිබ්බයි කියලා. මෙහෙම වුණොත් 10ක මං අඳිනවා ටිකක් මෙන්න මේ වගේ ඩබල් වගේ වෙන්නේ නැහැ මේ මට්ටමට. මම ඇඳලා මේක මාක් කරගන්න පුළුවන්. හරි. ඔය වගේ අදහසක් තමයි දෛශිකයක තියෙන්නේ. ඊට පස්සේ තිග්ගුණිතය කියලා එකක් තියෙනවා. ඒක ගොඩක් පාවිච්චි වෙනවා. ඒ ලෙවල් ප්‍රශ්න වලටත් අවශ්‍ය වෙනවා. මේ ගැටලුත් අවශ්‍ය වෙනවා. ඒකේ තියෙන මේ වගේ දෙයක්. A තිත B. මේක අර ගුණ කිරීමේ ක්‍රමයක්. දෛශික දෙකක තිග්ගුණිතය කියලා තමයි කියන්නේ. A තිත B කියලා ඔයගොල්ලෝ මෙන්න මේ අන්ත දැක්වීම පාවිච්චි කරන්න. A මාපාංක B මාපාංක cos θ. එතකොට θ යනු දෛශික A හා දෛශික B අතර කෝණය වේ. ඒ කිව්වේ මෙහෙම දෛශික A තිබ්බොත් මේ පැත්තට දෛශික B තිබ්බොත් අන්න ඒ දෙක අතර කෝණය තමයි θ කියන්නේ. මෙන්න මේකේ හොඳ දෙයක් තියෙනවා. ළමයි හිතන්නේ මේ ඉරි දෙකක් කොහෙන් හරි දෛශික දෙකක් දැක්කම මේ දෙක අතර කෝණයට අග්ගාල ඒ ඉරි දෙක අතර කෝණය කියලා. නෑ හැම වෙන්නේ නෑ. මේක පොඩ්ඩක් අවබෝධයෙන් අහගන්න. එකම ලක්ෂයකින් විහිදෙන්න ඕනේ එක්කෝ දෛශික දෙක. නැත්නම් එකම ලක්ෂයකට මෙහෙම යොමු වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඒ දෛශික දෙක අතර කෝණය තීටා කියලා. දැන් උතන ඉරවල් දෙක අතර කෝණයක් තීටනේ. අන්න දැන් උතන A හා B අතර කෝණය මොකද්ද? A දෛශිකයි B දෛශිකයි අතර කෝණය ඔයගොල්ලන්ට උන තීටා කියලා ගන්න පුළුවන්. මම මේ කට්ටියට වැරදෙන තැනක් කිව්වේ. දැන් මේ දෙකම හරි. එකම ලක්ෂයෙන් ගියා වගේ පෙනුනත් අවුලක් නැහැ. මේකත් ඕකේ. එකම ලක්ෂයට ආව කියන එකත් ඒකත් ඕකේ. ඒකත් ප්‍රශ්නයක් නැහැ. මොනද වැරදෙන තැනක් බලමු. අපි හිතමුකෝ මේ පැත්තට B දෛශික මේ පැත්තට A දෛශික. ඔන්න තීටා කියලා මෙතන දෙනවා. ඔන්න දැන් ඔහම දීලා ඔය රූපේ දීලා මෙන්න මේ රූපේ දීලා අහනවා A හා B අතර A දෛශික හා B දෛශික අතර කෝණය මොකක්ද? මම ගම කට්ටිය කියනවා තීටා කියලා. නැහැ වැරදි. ඒකට අර්ථ දැක්වීමක් තියෙනවා. මෙන්න මෙහෙම මේක තව ටිකක් දික් කරගන්න. දැන් මේක මෙහෙම තව ටිකක් ගියොත් මොකද වෙන්නේ? ওই දෛශික මෙතන ගෙනල්ලා සෙට් කරන්න පුළුවන්. මොකද මොකද වෙන්නේ? මෙහෙමනේ එන්නේ. අන්න දැන් මොකද්ද වෙන්නේ? මේකත් එළියට ගිහිල්ලා තියෙන මේකත් එළියට ගිහින්. ඔන්න දැන් ඔයාලට කෝණය කියන්න පුළුවන්. මොකද්ද? මේ තියෙන්නේ. එකම ලක්ෂයෙන් විහිදුනාට පස්සේ එන කෝණය ඕක. ඕකත් හරි. නැත්තම් සමහර අය මෙහෙම කරනවා. මේ B දෛශිකයේ මෙහෙම පිටිපස්සෙන් ටිකක් යන ගන්නවා. මොකද දැන් මොකද? මෙයා මේ ලක්ෂයට ලං වෙලා මෙයාත් මේ ලක්ෂයෙන් ලං වෙලා. එහෙම වුණත් ඉතින් ඔය කෝණෙමනේ එන්නේ. දැන් මේ අවස්ථාවට ස්පෙෂල් A හා B අතර කෝණය මොකද්ද? π ඍණ θ. ඒ කියන්නේ 180 ඍණ θ කියලා තමයි එන්නේ. මොනවාද ගොඩක් වැදගත්. ඒකේ සමහර ගණන් වල තියෙනවා මේ දෛශික දෙක අතර කෝණය මෙහෙමයි. ACB කෝණය මෙහෙමයි. අරමයි කියලා තියෙනවා. ඒතකොට ටක් ගාලා මේක පොඩ්ඩක් ඔලුවට එන්න ඕනේ. එකම ලක්ෂයකට යාවෙනවා. නැත්නම් එකම ලක්ෂයකින් විහිදෙනවා කියන අදහස. ඒතකොට තමයි කෝණය ගන්න පුළුවන් එන්නේ හරියටම. සමහර අය මේක නොදැනුවත්ව ගාන හදලා හරියන අවස්ථාවක් තියෙනවා. මේක ගැන ටිකක් දැනුවත් වෙන්න කියලා තමයි මම කියන්නේ. මේක ටිකක් වැරදෙන තැනක්. ලොකුවට තමයි ફોකස් කරලා නැහැ විභාගවල. මේ ගානේ තියෙනවා. නමුත් ඒක වරදින්නේ නැහැ කොහොම හැදුවත්. මොකද ලම්බක කතාවක් තියෙන්නේ. ඒතකොට වරදින්නේ නැහැ කොහොමද. ප්‍රස්තාර යන ටිකක් අපි කතා කරමු. XY කියලා අපි කණ්ඩායමක්ෂ පද්ධතිය මාක් කරනවනේ. අපි දෛශිකවල එකට පාවිච්චි කරන්නේ IJ කියන එකක දෛශිකය තමයි පාවිච්චි කරන්නේ. මම කියන්නම්. හොඳට තේරෙන්න මම කියන්නම්. මේක අහගෙන ඉන්න. මේ පැත්ත I, X පැත්ත I, Y පැත්ත J.
ඔන්න 3D වලට යනවන ත්‍රිමාණ වලට යනවනම් මේක මං හිතන විදියට එලවලට අහන්නේ මෙහෙම කේ කියලා හෙකුත් තියෙනවා. ඒ කියන්නේ දැන් x එකයි y එකයි මෙහෙම ලම්බකයි කියලා දන්නවනේ ඔයගොල්ලෝ. මේක x දිශාව සාමාන්‍ය x දිශාව කියලා එකක් නෑ. අපි සාමාන්‍ය x දිශාව අඳින්නේ මේ තිරස්වනේ. සාමාන්‍ය y දිශාව අඳින්නේ මෙහෙම සිරස්වනේ. ওই දෙකටම ලම්බක එකක් දැන් බෝඩ් එකකින් එළියට තියෙනවනේ. අන්න ඒක තමයි මේ හරි. කේ එකක් යම් පොඩ්ඩක් ඔය තියාගෙන යන්න මේ කැම්පස් එකේම ගියොත් මැස් මොඩියුල් තිබ්බම ටිකක් 3D ගණන් හදන්න එනවා. ඒකට ඒක ටිකක් වැදගත්. හරි. දැන් මේකට තිත් ගුණිතය දාන්න බලමු. නිකන් ij අතර ik අතර තිත් ගුණිතය. එතකොට ij k කියන්නේ මොකද්ද? ඒ දිශාවට තියෙන ඒකක දෛශිකය. ඒ කියන්නේ දැන් i ඒ පැත්ත නැත්නම් x පැත්තට තිරස් පැත්තට තියෙන එක දෛශිකයක් එහෙම එක කෑල්ලක් ගත්තොත් ඒකයි. ඒකට කවුරු හරි i දෛශිකයක් කියලා කිව්වොත් ඒක i තිරස් කියලා කියන්න ඕනේ නැහැ. හොඳ. ඒක හොඳට මතක තියාගන්න. 5යි i කියලා කිව්වොත් 5යි i දන 2යි j කියලා කිව්වොත් ඔගොල්ලෝගේ අක්ෂ පද්ධතියේ මේ පැත්තට 5යි මේ පැත්තට 2යි මාක් කරන්න ඕනේ. ආයි මේක අමුතුවෙන් කියන්නේ තිරස් පැත්තට 5ක් මාක් කරන්න, සිරස් පැත්තට 2ක්. එහෙම කියන්නේ නැහැ. ඒක මේකේ ගැප් වෙලා තියෙනවා. මේක සම්මතයක්. හරි. ij k කියන්නේ ලෝකේ ඔයගොල්ලෝ කොහෙ ගිහිල්ලා දැන් අපි හිතමු මේ 5යි i දාන 2යි j. ඔයගොල්ලෝ වෙන රටක ගිහිල්ලා ලිව්වත් ඒ මිනිස්සු අඳින්නේ ඔහොමම තමයි. හරි. මෙතනින් 5ක් මාක් කරනවා, මෙතනින් 2ක් මාක් කරනවා. මේ දෙක සෙට් වෙන ලක්ෂය මෙතන. එතනට මෙහෙම ඉරක් ගහන මූල ලක්ෂය ඉන්නවා. එතකොට මෙන්න මේ දෛශිකේ නිරූපණය වෙනවා. දැක්කද? මේ තියෙන්නේ ඔය ඉරක් ඇන්දි මං ඊතලය. මේක තමයි දෛශිකය. ඒතර ඒක සම්මතයක්. i 5යි i කිව්වම තිරස් පැත්තට 5යි. ඒක ඇයි කතාව දෙකක් නෑ. ඒක සිරසට යන්නේව නෑ. ඒක i කියන එක පාවිච්චි කරන්නේ සිරස් පැත්තට ඒකක දෛශිකය. j කියන එක පාවිච්චි කරන්නේ සිරස් පැත්තට ඒකක දෛශිකය. k කියන්නේ දෙකටම ලම්බක වෙච්ච දිශාවට ඒකක දෛශිකය. ඒතකොට xy කියන ඒවා නම් ටිකක් එහෙට මෙහෙට ඔය පස්තාරේම අඳිද්දි එහෙමනේ අපි ගොඩක් කාලවට අඳින්නේ. පොඩි කාලේ පස්තාර අඳිනවම අඳිනවනේ. මේක ඉතින් අපිට මේ මාරු කරලා යන්නයි කියලා ඉතින් ලොකු ප්‍රශ්නයක් නැහැ නේ. x එක මේ පැත්තට වගේ ගත්තයි කියලා නේ. අඳින්න පුළුවන් නේ. අර ij වල සම්මතයක් තියෙනවා. මේ පැත්තේ හැමම තමයි. 5යි i කිව්වොත් තිරස් පැත්තට 5යි. 2යි j කිව්වොත් සිරස් පැත්තට 2යි. 5යි i දන 2යි j කිව්වොත් මොකද කරන්න ඕන? තිරසට 5යි සිරසට 2යි යන්දලා අදාළ පොයින්ට් එක හොයාගෙන මූල ලක්ෂණ යා කරාට පස්සේ දෛශිකය එන්නේ. හරි මේ වල ටික තිත් ගුණිතය සම්බන්ධයෙන් කතා කරමු. i තිත j මේවා ටිකක් වැදගත්. එකපාර උත්තර අපිට දාන්න පුළුවන්. තිත් ගුණිතේ මම අර්ථ ගැනීම කිව්වනේ. ඒ අදාළ දෛශික දෙකේ මාපාංකය ඒ දෙන්න අතර කෝණය. දැන් මෙහෙම i එකයි j එකයි අතර කෝණය කිය i කිව්වේ මම මේ පැත්තට i කියන එකේ තේරුම එකයි i නේ. එතකොට මෙන්න මේ හරිය වගේ තියෙන්නේ. ඊට පස්සේ මේකනේ i කියන්නේ මෙන්න මෙතන මාක් කරමු. j කියන්නේ ඉතින් එකයි j. එකයි j i j කියලා මාක් කරන්න දෙයක් නැහැ. i j කියලා පොදුවේ මාක් කරලා තියෙන්නේ. එහෙනම් මෙතන එකයි. ඔන්න ඕක තමයි දෛශික දෙක පේනවත් දන්නේ. මේ දෙන්න අතර කෝණය මම ලොකුවට අඳින්නම්කෝ. මේ දෙන්න අතර ඉතින් කෝණය කීයද? 90යි. i මාපාංග කියන්නේ එකයි. ඇයි? ඒකක දෛශිකයක විශාලත්වය කියන්නේ එකම තමයි. මේක බිඳුවයි. මොන බිඳුවයි? මොන තිග්ගුණිතේ විශේෂ ලක්ෂණයක් ඕනොන්ට අහු වෙනවා. මොකද්ද වෙන්නේ? දෛශික දෙක ලම්බ ගණන් තිග්ගුණිතේ බිඳුවයි. දෛශික දෙක ලම්බ ගණන් තිග්ගුණිතේ බිඳුව. අපි බලමු i එකයි k එකයි බලමු. i මාපාංක k මාපාංක ඒත් ඉතින් cos 90නේ. දැන් මේ පැත්තට තිබ්බයි කියලා. මේ පැත්තට k එක මේ පැත්තට i එක. මේ දෙන්න ලම්බකයිනේ. 3D හිතන්න හොඳේ. දැන් මෙතන 120ක් කියලා මෙහෙම හිතන්න එපා. මේක උඩේ ඉඳන් බැලුවම අර කියන්න තේරෙන්නේ නැහැ. 3D හිතන්න මේක. එතකොට මේක 90යි කියලා තේරෙනවා ඔයගොල්ලන්ට. මේක එකයි ඒකක දෛශික වල සයිස් එක එකයි එන්නේ. මේක බිඳුවයි. ඉතින් සමස්තය බිඳුවයි. ඒක ටිකක් වැදගත් ගණන් වල මෙන්න මේක එනවා ටිකක්. මෙන්න මේක i එකයි j එකේ තිත් ගුණිතය එනවා. ඒතකොට ටිකක් වැදගත්.
මේකනං දැනට මට අහුවෙලා නෑ ඒ ලෙවල් වල එන්න බැරිත් නෑ. ඉතින් 3D එක ගැන මං හිතන්නේ පැහැදිලි කරන්න තියෙනවා මේ ලෙවල් පොතේ. 3D ගානක් දායිත් දන්නේ දැකලා නැහැ. ඉතින් මේක ටිකක් වැදගත්. මෙන්න මේක තිග්ගුණිතය බිඳුව වෙනවා. අදාළ තිග්ගුණිතය ලබා ගන්නා වූ දෛශික දෙක අතර කෝණය 90යි නම් ඊට පස්සේ දෛශික දෙක සමාන වීමට අවශ්‍යතාව. දෛශික දෙක සමාන වෙන්න නම් සයිස් එක සමාන වෙන්න ඕනේ. විශාලත්වයෙන් සමාන වෙන්න ඕනේ. විශාලත්වයෙන් සමාන විය යුතුය. ඊට පස්සේ දිශාවෙනුත් සමාන විය යුතුය. ඊට පස්සේ අභිදිශාව කියලා එකක් තියෙනවා. අභිදිශාවෙන් සමාන විය යුතුයි. ওই දිශාවයි අභිදිශාවයි ටිකක් කට්ටිය දෛශික වලදී පටලව ගන්නවා. මෙහෙම අදහසක් තියෙන්නේ. දිශාව කියලා කියන්නේ ඇත්තටම අර ඊතලයේ නෙමෙයි. මෙන්න මේක තමයි අභිදිශාව. සමහර ගණන් වල නම් දිශාව කියන එක පාවිච්චි කරනවා මේ අභිදිශාව කියන එකට. එහෙම පොඩි ගැටලුවක් තියෙනවා. දෛශික වලදී ටිකක් පරිස්සම් වෙන්න. දිශාව කියලා පාවිච්චි කරන්නේ මෙන්න මේකට. කෝණය කොච්චරක් ආනතද කියලා තිරසට සාපේක්ෂව හෝ සිරසට සාපේක්ෂව එහෙම ඕන එකකට සාපේක්ෂව දෙන්න පුළුවන්. කියන්නේ මේ ඉර කොච්චරක් ආනතද කියන එක තමයි දිශාව කියලා පාවිච්චි කරන්නේ. මෙන්න මෙයාට තීටට තමයි දිශාව කියලා කියන්නේ. හරි. විශාලත්වය කියන්නේ මෙන්න මේ ඉරේ දිගට. හරි. දැන් ওই කන්ඩිෂන් තුනම තෘප්ත වෙන විදිහට තව ඉරක් අඳින්න. විශාලත්වයෙන් සමාන වෙන්න ඕනේ. එහෙනම් ඉතින් හරි. මෙන්න මේ සයිස් ඉරක් අඳින්න. ටික සමානයි වගේනේ. අවුලන්න. දිශාව ඔන්න දැන් වැඩේ අවුල් වෙනවා. මේ මෙතන නම් තීට නෙමෙයිනේ. දැන් තීට 1 වගේ තමයි දාන්නේ. මේක ටිකක් ඇන්ගල් එක අඩුයිනේ. මේක වැඩිනේ. මේක හරියන්නේ නැහැ. ඇයි? දැන් දෙවෙනි කන්ඩිෂන් එකෙන්ම කැඩුණා. පළවෙනි එකම හරියට නැන්දා. දෙවෙනි එකෙන් වැඩේ අවුල් වුණා. තව එකක් අඳින්න. මොන දැන් ආනතියත් හිතලා අඳින්න ඕනේ. දිශාවත් හිතලා ඉරේ සයිස් එකත් අඳිනවා. ඩක් දිග වැඩි වුණාද වන්දා. අවුලක් නැහැ. ඔන්න හරි. දිශාවත් හරි. දැන් මෙතන තීටට මම ඇන්දා. ඔන්න දැන් මම මෙහෙට මාක් කරා. අන්න වැඩේ අවුල්. අභිදිශාව අනිත් පැත්තට ආවා. මේකත් සමාන නම් වෙන්නේ නැහැ. මේක ප්‍රතිවිරුද්ධ වෙන්නේ. ඒ කියන්නේ 10 නම් මේක ඍණ 10 වගේ වෙන්නේ. හරියට මේක අනිත් පැත්තනේ. හරි ඒක හිතන්න එපා. ඒකත් කොහොමද සමාන නැහැ කියලා තේරෙනවනේ. ඒකේ අභිදිශාව වෙනස් නේ. ඔන්න දැන් අන්තිම එක අඳින්න. ඔන්නම අදිනවා. ඔන්න දැන් සමානයි. ඔන්න දිශාවත් ගන්න. ඒකත් හරි. ඔන්න අභිදිශාව ගන්න. ඒකත් හරි. මෙන්න මේ තුනම සෙට් වුණාට පස්සේ තමයි මේ දෙක සමානයි කියලා කියන්නේ. ඒ කියන්නේ සමාන වෙන දෛශික එන තැනක මම ඕනනම් කියන්නම්. මේ සමාන්තර රාශිය දිනව නේද? සමාන්තර රාශියෙන්දී වැඩේ හරියටම සෙට් වෙනවා. දැන් මේක A මේක B කියලා දෙනවා. අපි මේක ABCD කියලා දාගමු. ABCD සමාන්තර රාශියක් කියලා ගානේ කියනවා නේ. අහුණාම මොකද වෙන්නේ? මේ DC ඉරට අදාළ දෛශිකයේ තියෙන D වලින් නම් C වලට තියෙන එයාව ආයි අමුතුවෙන් A කියලා කියන්නේ නැහැ. මේකවා දැනගන්න ඕන. මෙයා B දෛශික කියලා ආයි අමුතුවෙන් කියන්නේ නැහැ. ඔයා මේක දැනගන්න ඕන. AD කියන්නේ BC මයි කියලා දැනගන්න. එතකොට ප්‍රශ්නයක් එනවා මේ මේකල කොහොමද වෙන කියන්නේ පැති දෙකකනේ තියෙන්නේ. AD තියෙන්නේ ටික වම්මක පැත්තේ. BC තියෙන්නේ AD ට සාපේක්ෂව දකුණු පැත්තේ. දැන් මේ ඉරවල් දෙක කොහොමද සමාන වෙන්නේ? ඉරවල් දෙක සමාන වීම නෙමෙයි මෙතන වෙන්නේ. ඇත්තටම ගත්තම ඉරවල් දෙකක් නේ. ඇත්තටම ඉරවල් දෙකක්. නමුත් මෙතනින් අර දෛශිකයේ ප්‍රමාණය සහ දිශාව අභිදිශාව අරකටම සමාන වෙන එකක් නේද කියන අදහස විතරයි මෙතන තියෙන්නේ. එහෙම නැතුව මේ රූපයේ ඉර තියෙන තැන පොසිෂන් එක අනුව මේක මේ වෙන්නේ නැහැ. ඒකත් ටිකක් කල් ළමයිට තේරෙන්නේ නැහැ මුලදී. ඒ වලින් දැන් D වලට තියෙන දෛශිකය කොහොමද B වලින් දැන් C වලට තියෙන එකට සමාන උනේ? එහෙම පොඩි ප්‍රශ්නයක් එනවා. මෙතන තියෙන්නේ දෛශිකයක් අපිට නිරූපණය කරගන්න ගියාට පස්සේ අපි මේක අඳින විදිය නෙමෙයි. අන්නේ අඳින විදියට අනුව තමයි මේක පොඩ පැටලෙන ගතිය තියෙන්නේ. හරි? එහෙම නැතුව මේ AD කොහොමද BC ට සමාන වුනේ කියලා ඒක පොඩක් තේරෙන්නේ නැහැ. දැන් මෙහෙන් යන්ත කියමුකෝ. ඔය ආනතිමේ තියෙන. එහෙමම අඳිනවා. ඒකත් මේකම තමයි. මේකත් බීම කියලා ගන්න පුළුවන්. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද? මේවා තොරණයි කියලා තොරණ දෛශික කියලා හිතන්න. මේවා තොරණ. මේ ඔක්කොම AB. මේක ප්‍රවේගයට අදාළ එකක් කියලා මොකක් හරි තැනක දෙනවා. එතකොට ඉතින් මේක B කියලා ගන්න බෑ. ඇයි? ඒ දෙක දෙකක්. තේරෙන්නේ නැති කියලා හිතනවා. ටිකක් පැටලෙන්නේ නැති වැඩි හිතන්න එපා. සමාන්තර ආශ්‍රයක එහෙම සම්මෝපාදාවොත් ඒ පැත්තටම
තියෙන දයිසිකය එහා පැත්ත එක කියලා ගන්න පුළුවන්. දැන් මේ පැත්තටම තියෙන එක මේක මේ පැත්තරම තියෙන ඒනේ. එහෙනම් මේකත් ඒම තමයි. අනිත් පැත්තට තියෙන මොකද්ද? අනිත් පැත්තට තියෙන ඍණයි. දයිසික වල පැත්ත මාරුනොත් හරියට 180කින් පැත්ත මාරුනොත් ලකුණ ඍණ වලින් වෙනස් කරන්න දෙන්නේ. හරි ඒ අදහස එන්නේ නැති කියලා හිතනවා. හරි ඊට පස්සේ තියෙන්නේ දයිසික ත්‍රිකෝණ නීතිය කියලා උගන්වන්නේ. මේක තමයි අවශ්‍යම දේ. මේක නැත්තම් ගණන් හදන්න බෑ. දැන් කලින් කිව්වේ වල ෆවුන්ඩේෂන් එක ඕනේ. කියන්නේ ඒ දැනුම අවශ්‍යයි. නමුත් ඒක ලියාගන්න විදියක් තියෙන්න බෑ. ඒ විදිය තමයි දැන් කියලා දෙන්නේ යන්නේ. හරි. බලමු දයිසික ත්‍රිකෝණ නීතිය කියලා කියන්නේ මොකද්ද කියලා. දැන් මෙහෙම එකක් තියෙනවා. කොහොම ත්‍රිකෝණයක් එනවා. ත්‍රිකෝණයක් එනවා නේ. ත්‍රිකෝණයක මෙහෙම කෑලි දෙකක් එනවා. අපි මේක නිකන් නම් කරගමු A B C කියලා. ඒ වලින් නම් B වලට තියෙන දයිසිකය අපි කොහොමද කියන්නේ? ඒ අකුරු දෙක දාලා ඒ වලින් නම් B වලට ඉරක් ගහනවා. දැන් ඒ වලින් නම් B වලට ගිහිල්ලා B වලින් දිනු C වලට ගිහිල්ලා නේ. B වලින් දිනු C වලට ගිහිල්ලා නේද? දැන් ওই දෙක එකතු කරාට පස්සේ එන දයිසිකය තියෙන්නේ. අන්න යාව අපිට ලියා ගන්න පුළුවන් වෙන්න ඕනේ. නැත්තම් ගණන් හදන්න බෑ. අන්න එයා එනවලු AC වලින්. මෙන්න මේ දැනුම තියෙන්න ඕන. මේක ටිකක් ලේසි විදියට කට්ටිය මතක තියාගන්නවා. මෙන්න මේක ලොප් වෙලා යනවා. මේක කැපිලා යනවා. මේක කැපිලා ගියාට පස්සේ ඉතුරු වෙන්නේ AC නේ. ආයෙක මෙතෙන්ට එනවා කියලා හිතන්න පුළුවන්. හරි. මේක ඕනම ත්‍රිකෝණයක් ඒ ත්‍රිකෝණේ හැඩය අදාළ නැහැ. ඕන මේකට වැලිඩ්. හරි කෙරවලේ තියෙන අකුරු දෙකෙන් එනවා. ආරම්භක ස්ථානය සහ අවසාන ස්ථානය යා කරන ඒ අකුරු දෙකෙන් දයිසිකය නිරූපණය වෙනවා. මේවා සෑහෙන වැදගත් වෙනවා. තරණ ත්‍රිකෝණ, ප්‍රවේග ත්‍රිකෝණ, එතකොට බල ත්‍රිකෝණ මේ හැම එකටම කෙලින්ම දයිසිකම තමයි. දයිසික නැත්තම් ඇප්ලයිඩ් එක කමාරු වෙනවා. ටිකක් නෙමෙයි අදහසක් එන්නේම නෑ වගේ එකක් එනවා. ඒ නිසා දයිසික හොඳට ඉගෙන ගන්න කියලා තමයි කියන්න තියෙන්නේ. අපි පොඩි එක්සාම්පල් එකක් කරමුකෝ මෙහෙම. මෙහෙම සමාන්තර රාශියක් තියෙනවා. මෙයා A මෙයා B. කවුරු හරි කියනවා AC දයිසිකය හොයන්න කියලා. හරි. AC දයිසිකය හොයන්න කියනවා. ඔය සාමාන්‍යයෙන් කොහොම තමයි එන්නේ විභාගයට. අයි දෙකක් නෑ. AC දයිසිකය හොයන්න, AB දයිසිකය හොයන්න, OC හොයන්න, BD හොයන්න. මොහොම කියලා. එහෙම හොයන්න කිව්වම මෙන්න මේ වගේ ත්‍රිකෝණයක් මේකෙන් හොයාගන්න තියෙනවා. AC ගෑවෙන විදියට, සම්ප්‍රයුක්ත වෙන විදියට ත්‍රිකෝණයක් හොයාගන්න බෑ. කියන්නේ A වලින් ඉඳන් C වලට යන පාත් එකක් හොයාගන්න. සරලම කිව්වොත් A වලින් ඉඳන් C වලට යන පාත් එකක් හොයාගන්න. මට පුළුවන් මට පේනවා A වලින් ඉඳන් C වලට කෙලින්ම යන්න පුළුවන්. දැන් ඒක තමයි ඕනේ. මේක තමයි අහන්නේ. තව පාත් එකක් බලමු. මෙහෙම හරිනේ A වලින් ඉඳන් B වලට ගිහලා B වලින් ඉඳන් C වලට ගියෝ. මම ඒක ලියනවා. සරලම දේ දයිසිකයක් දුන්නට පස්සේ ඒ දයිසිකයට A වලින් ඉඳන් C වලට දුන්නට පස්සේ A වලින් ඉඳන් C වලට යන්න පුළුවන්. තව පාරක් ලියන්න. පාරක් ලියන්නයි තියෙන්නේ. පාරක් ලිව්වොත් වැඩේ හරි. A වලින් ඉඳන් B වලට යන පාරේදී AB නේ. ඒක දන්නවා. A කියලා දීලා තියෙනවා. BC අන්න BC දීලා නැහැ. BC දෙන්නෙත් නැහැ කවදාවත්. ඒක ගැන නම් වැඩිය එහෙම බලාපොරොත්තු වෙන්න එපා. එහෙම දෙන්නේ නැහැ. A level ස්ටුඩන්ට් කෙනෙක්ගෙන් ඊට වඩා දෙයක් බලාපොරොත්තු වෙනවා. BC කියන්නේ මොකද්ද? B වලින් ඉඳන් C වලට කිව්වත් එකයි. A වලින් ඉඳන් D වලට කිව්වත් එකයි. මෙතන තමයි අර දයිසික වල දයිසික දෙකක සමානතාවය පාවිච්චි වෙන තැන. දයිසික දෙකක සමානතාවය පාවිච්චි වෙන තැන. ඇයි මෙතන B වලින් ඉඳන් C වලට ඉර ගහන්නකො. දැන් මොකද දෙන්නේ? අභිදිශත් ඕකේ මේ. ආනති සමාන්තර රාශිය මේ එකම කෝණෙනේ තියෙන්නේ. සයිස් එක මේ සමාන්තර රාශියේ සම්මුඛ පාද සමානයි. හරි නේද? දයිසික දෙක සමානයිනේ. හරි. දැන් AD BC වලට AD දාගන්න. AD දන්නවද? AD දන්නවා. හරි. ඉතින් සමහර ළමයි AC කිව්වම මේක ලියලා කෙලින්ම මේ උත්තරේ දානවා. ඉතින් කාලයක් යද්දි පුළුවන් වෙනවා එහෙම. ඔයගොල්ලොත් එහෙම ටික කාලයක් හදද්දී වැඩේ හරියයි. ඒ වගේම BD එකත් හොයන්න පුළුවන්. BD වලටත් හිතමු. මේකනේ BD වලට B වලින් ඉඳන් D වලට යන පාරක් තව හිත. BA දන AD
BA දන්නවද? BA දන්නේ නැහැ. AB දන්නවද? ඔව්. A වල ඉඳන් B වලට සිම්පල්. එතන A දාශික කියලා දීලා දිනවා. එතකොට පැත්ත මාරු නම් මොකද වෙන්නේ? ඍණ ප්‍රමාණයකින් වෙනස් වෙනවා ඔච්චරයි. AD නම් කෙලින්ම දන්න. B කියලා දන්නවා. පොඩ්ඩක් ලස්සනට තියමු මේ දෙක මම හරවලා. හරි. දැන් මෙන්න මෙහෙම එකකුත් තියෙනවා. ඕනම පාත් එකක් හරි හොඳේ. AC වලට යන දැන් තව ළමයිට ලියන්න පුළුවන් මෙහෙම. AD දාන DC කියලා. මේකත් ඕකේ. AD කියන්නේ මොකද්ද? මොන මං ඉක්මනට දානවා AD කියන්නේ AB. DC කියන්නේ නෑ සෝරි වැරදුනා. AD කියන එක අපි දන්නවන්නේ. AD කියන්නේ මෙතන B. DC කියන්නේ AB. මේක ඒ දන B කියලා ලියන්න පුළුවන්. හරි. දැක්කනේ. එතකොට මේක B වලින් ඉඳන් D වලට ළමයට ලියන්න පුළුවන් BA දන AD කියලා. BA කියන්නේ සෝරි ඒකමයිනේ ලිව්වේනේ. වෙන පාත්තයක් බලමු. BD වලට මේ තියෙන BC දන CD කියලා ලියන්න පුළුවන්. BC කියන්නේ BC වෙනුවට AD දාන්න පුළුවන්. CD කියන්නේ BA දාන්න පුළුවන් නේ. AD කියන්නේ B. BA නම් දන්නේ AB දන්න. AB කියන්නේ A කියලා දන්නවනේ. එහෙනම් BA කියන්නේ ඍණයි. අන්න ඔය වගේ පොඩ්ඩක් ලියා ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ කියන්නේ තව මාර්ගයක් හොයාගන්නයි තියෙන්නේ. ඒක හොයාගන්න එක්කෙනා වැඩේ කරගන්න. තිග්ගුණිතේ සුළු කිරීම ටිකක් බලමුකෝ. දැන් තිග්ගුණිතේ මම කලින් කියලා දුන්නේ IJ සඳහානේ. ඔව් IJ සඳහාත් කියලා දුන්නා. දැන් මේ වගේ ඒවත් බලමුකෝ. දැන් මෙහෙම දෛසිකයක් දෙනවා. මෙන්න මේ දෙන්නගේ තිග්ගුණිතය ගන්න කියලා කියනවා. හොඳට මතක තියාගන්න තිග්ගුණිතය ගද්දී මේ තිග්ගුණිතය දැම්මට පස්සේ මේ දෛසික දෙක අතර තිත ඩොට් එක තියන්න ඕනේ. සුළු වෙන යම් ස්ථාන තියෙනවා. මේ ස්ථාන වලින් සුළු කරලා තියන්න පුළුවන්. ඒ ඇරෙන්න මූලිකව අපි තිග්ගුණිතය ගත්තයි කියන අදහස නිරූපණය කරන්න තිත තියෙන්න ඕනේ. කතරේ නම් දාන්න එපා. මොකද දෛසික කතර ගුණිතය කියලා එකකුත් තියෙනවා. ඔයගොල්ලෝ කතරේ දැම්මොත් ඒ වෙලේ බලන එක්කෙනා ඒක තේරුම් ගන්නේ මෙයා කතර ගුණිතය දැම්මයි කියන අදහසින්. ඒකට වැරදෙන්න පුළුවන්. ඒකට තිත ඉන්ක්ලූඩ් කරන්න, තිත ඇතුළත් කරන්න කිසිම වෙලාවක අමතක කරන්න එපා. මේ ಗುಣ කරන්නේ කොහොමද? මේකේ තිග්ගුණිතය ගන්නේ කොහොමද? ඕගොල්ලෝ සාමාන්‍යයෙන් බීජ ගණිතයේදී සාමාන්‍ය පෙළදී ಗುಣ කරයි. ඒකම තමයි. මේක තිබ්බොත් ඒ විදිහටම ಗುಣ කරන්නේ. මෙහෙම ಗುಣ කරනවා. ඒ තිත ඒ කියලා දාන්න අමතක කරන්න එපා. මෙහෙමනේ ಗುಣ කරන්නේ. මේකෙන් ಗುಣ කරනවා. ඊට පස්සේ මේකෙන් ಗುಣ කරනවා. මේකෙන් ಗುಣ කරනවා. මේකෙන් ಗುಣ කරනවා. ඕකනේ කරන්නේ. හැබැයි දැන් ඒකෙන් ಗುಣ කරද්දි මෙතන තිත දාන්න අමතක කරන්න එපා. ඊට පස්සේ මෙතන ප්ලස් A B එක්ක යනවා. A තිත B. ඊට පස්සේ මේ කහ පාට එකේ පළවෙනි එක. මෙන්න මේ පළවෙනි ඊතලය කරන්නේ. ඒකේ තියෙන්නේ 3යි B. ඒනේ 3යි A තිත B. 3යි B තිත B. ඒ තිත ඒට දාන්න පුළුවන් ඒ මාපාංක වර්ග කියලා. කොහොමද ඒක ආවේ? නෑ මම ඒ කියන විදිය අර එක වගේ දෙයක් ආව මාපාංක වර්ගය දානවා කියලා දැන් හිතා ගන්න මම කියලා දෙන්න. මෙතන ABA 1යි මෙතන ABA 3යි. 4යි ඒ තිත B. 3යි අන්න එක වගේ දෙයක් ආවා. අන්න ඔහම උඩ වර්ගය එනවා කියන්නේ මාපාංක වර්ගය එන්නේ. හොඳේ නිකම් වර්ග දාන්න බෑ. ඔන්න ඔහම එනවා. හරි දැන් මම කියලා දෙන්නම් කොහොමද එහෙම එක වගේ දෙකක් ගුණ වුණාම මාපාංකේ වර්ගය එන්නේ කියලා. අපි A දෛසික කියලා එකක් මෙහෙම අපි හිතාගමු. එයා A දෛසිකය. මෙයා තිරසට ආනතයි තීට හොඳට මතක තියාගන්න තිරසටයි ආනත හොඳේ. හරි අපි A තිතේ ගමුකෝ. දෛසික දෙකක් අතර තිග්ගුණිතය නෙමෙයි. ඕක අපිට මෙහෙම ලියන්න පුළුවන් නේ. A මාපාංක cos θ කියලා ලියන්න පුළුවන් නේ. දැන් කලින් කියලා දුන්නානේ දෛසික දෙයක් තිග්ගුණිතය ගද්දි මෙහෙම වෙනවා කියලා. දැන් මෙතන cos θ කියලා දාන්නේ මොකද්ද? θ වෙනවා. දෛසික දෙක අතර කෝණය. ඔන්න බලන්න A දෛසිකයයි තවත් A දෛසිකයක් එන්දොත් දැන් මෙහෙමනේ ආයෝන එළිය එකක් අඳින්න පුළුවන්. මෙන්න මෙහෙම එකක් නේ අඳින්නේ. මේ දෙක අතර කෝණයක් තියෙනවා. බෑනේ මේ දෙන්න අතර ඇන්ගල් එකක් නැහැ. මෙයත් θවනේ තිරසනානද. θයෙන් θ ගියාම බිඳුවයිනේ නේ. නැත්නම් හිතන්න මෙයා උඩම තියෙන එකක් කියන්නේ.
කෝණයක් නෑනේ. ඔන්න මෙහෙම එකක් ආවා නම් මේ දෙන්න අතර කෝණයක් තියෙන. හැබැයි වඳින්න බෑ මෙතන. එහෙම දාන්න බෑ. එහෙනම් B වගේ දාන්න ඕන. දැන් B කියලා ගන්න නෑනේ. B කියලා මේ ගානේ නම් තියෙනවා. ඒක ABත් එක්ක සංසන්දනය වෙලා නෑනේ. AD දෙන්නේ අපිට ඕනේ. ඉතින් A දෛශිකයයි අතර A දෛශිකයයි A දෛශිකයයි අතර කෝණයක් නෑ. බිඳු වෙන්නේ. මේ දෙන්න ගුණ වුණාම ඒ මාපාංක වර්ග. කොස් බිඳුව කියන්නේ එකයි. එක ඉතින් මොකෙන් වැඩි වුණත් අනිත් එකේ පිළිතුරම නෙන්නේ. එක වැඩි කිරීම මේ මාපාංක වර්ගය කියන්නේ මේ මාපාංක වර්ගය. ඔන්නෝම තමයි ඕක එන්නේ. එතකොට මේ වගේ දේවලුත් සුළු කරන්න ඇවිල්ලා තියෙනවා ඒ ලෙවල් වලට. ඉතින් මේ වගේ ෆවුන්ඩේෂන් එකක් අවශ්‍යයි. මේ වගේ දේවල් ටක් ගාලා සුළු කරගන්න මම මේ කියලා දුන්න දේවල් පොඩ්ඩක් ඉක්මනට අවබෝධ කරගන්න පුළුවන් නම් ගාන ඇත්තටම ඉක්මනට කරගන්න පුළුවන්. අපි දැන් ගාන හදන විදිය බලමු. ඒකේ තියෙනවනේ OACB අනු සමාන්තර ආශ්‍රයකයයිද කැපිටල් D අනු AC මත AD අනුපාත DC සමානයි 2:1 වන පරිදි වූ ලක්ෂයක්යයිද ගනිමු. D පිටන තැන දීලා තියෙනවා. ඊට පස්සේ AB ලක්ෂ වල පිටුම් දෛශිකය ලැම්ඩා B කියලා දීලා තියෙනවා. පිළිවෙලින් ලැම්ඩා ධන කියලා දීලා තියෙනවා. ඒකට OC දෛශිකය හා BD දෛශිකය හොයන්න කියලා තමයි කියන්නේ. සමාන්තර ආශ්‍රය මේ වගේ ගන්නෙන්නේ. OA CB සමාන්තර ආශ්‍රයක් තියෙනවා. ඒකේ D පිහිටනවා AC මතනේ පිහිටන්නේ. මෙන්න මෙතන පිහිට. මෙන්න පාටකින් දානවා. මෙතන D පිහිටනවා. අනුපාතය එන්නේ AD එක 2යි DC එක 1යි කියලා තමයි එන්නේ. ඊට පස්සේ OA දෛශිකය ඒ වල පිහිටුම් දෛශිකය දීලා තිනවා ලැම්ඩා වාරයක් K ලැම්ඩා වාරයක් A දෛශික. මෙතන OB එක නැත්තම් B වල පිහිටුම් දෛශිකය දීලා තිනවා B කියලා. දෛශික B කියලා. මේ පිහිටුම් දෛශිකය කියලා දෙද්දී ඒගොල්ලෝ විශේෂයෙන් කියන්නේ නෑ. ඒක ටිකක් වැදගත්. ඒක දෙන්නේ O මූලයේ අනුබද්ධයෙන් නැත්තම් මූල ලක්ෂ්‍ය අනුබද්ධයෙන් කියලා සමහර ගණන් වල කියනවා. එහෙම කිව්වේ නැත්තම් නිකම් පිහිටුම් දෛශිකය කිව්වොත් ඔයා දැනගන්න ඕනේ මේක මූල ලක්ෂ්‍ය අනුබද්ධයෙන් තමයි දෙන්නේ කියලා. ඒ නිසා මේ පිහිටුම් දෛශිකය කියන වචනය එක ටිකක් ගැබ් වෙලා තියෙන. ඒකත් ටිකක් ඔළුවේ තියාගන්න. ඊට පස්සේ ඒගොල්ලෝ කියන්නේ මොකක් හොයන්නේ කියලාද? OC එකයි BD එකයි හොයන්න කියනවා. හරි. මේකනේ OC කියන්නේ මේක. BD කියන්නේ මේක. ඔය දෙක තමයි හොයන්නේ කියන්නේ. OC කියන්නේ මේක, BD කියන්නේ මේක. දැන් අර කලින් කියලා දුන්නා වගේ කරන්න තියෙන හරි සරල දෙයක්. OC එක බලනවා. මුලින්ම අපි OC බලමුකෝ. හරි. ඒක දිහා බලලා OC O වලින් නම් C වලට යන්න පුළුවන්. ඩිරෙක්ට් පාත් එකනේ ඔය OC කියන්නේ. O වලින් නම් C වලට යන්න පුළුවන් ඩිරෙක්ට්ම ක්‍රමය තමයි යෝග. දැන් එයාව තමයි අහන්නේ. ඒකට එයාව අහද්දී O වලින් නම් C වලට යන්න පුළුවන් තවත් පාරක් හොයාගන්නකො. පාරවල් නම් කීපයක් තියෙනවා. මට මෙහෙම ලියන්න පුළුවන් නේ. මම අර කලින් දුන්න තියරිත් එක්ක පොඩ්ඩක් හිතලා බලන්න. O වලින් නම් A වලට ගිහිල්ලා A වලින් නම් C වලට ගියා නම් හරි නේද? OA AC වැඩේ හරිනේ. OA කියන්නේ කෙලින්ම දන්නවා ලැම්ඩා A. AC එක දන්නේ නැහැ. එහෙම தත්ත්වයක් දීලා නැහැ. හැබැයි මේ මොකද්ද මේ රූපේ? OACB මොකද්ද? සමාන්තර ආශ්‍රය. අන්න එහෙනම් ඒ chance එක අපිට ගන්න පුළුවන්. ඒක සමාන්තර ආශ්‍රයයන් නම් මොකද වෙන්නේ? සම්මුඛ පාද සමානයි. මේවා සමානයි. සහ මොකද්ද? සමාන්තරයි. නොහමනේ. එහෙනම් AC දෛශිකය කිව්වත් එකයි. OB දෛශිකය කිව්වත් එකයි. OB කියන්නේ එතන B. එතකොට OC නෝ ලැම්ඩා A දන B කියලා. අනිත් එක්කෙනා BD නේ අහන්නේ. ඒකත් එච්චරම තමයි.
පාත් එකක් බලන්න BD කියන්නේ B වලින් ඉඳන් D වලට යන මේ ඩිරෙක්ට් පාත් එකනේ. ඒක නැතුව වෙන පාරක් හොයාගන්න. හොයාගෙන ඒ පාර දිගේ යන්න. B වලින් ඉඳන් C වලට ගිහිල්ලා C වලින් ඉඳන් D වලට ගියා නම් හරිනේ. BC CD කියන. එතකොට දැන් තව ළමයට හිතෙන්න පුළුවන් BA AD වලට යන්නේ නැත්තේ ඇයි කියලා මේ. B වලින් ඉඳන් A වලට ගිහිල්ලා A වලින් ඉඳන් D වලට යන්න පුළුවන්. ඒකත් හරි. ඒක ටිකක් දිගයි. ටික උනාට හරි. ඒක ඉතින් තමන්ම කරලම ඉගෙන ගන්න ටිකක් ලේසින් පාර හොයාගන්න පුළුවන් කාලයක්. ඉතින් ගණන් 10ක් 15ක් හැදුවම තේරෙනවා මේ ලේසින් පාත් එක්ක කොහෙද කියලා. එහෙමයි කියලා ලේසින් පාත් එක හොයන්න ඕනෙත් නෑ. තමන් හදලා දාන්න. ඕනම පාරක් හරි. මෙතන ඔයා කැමති තැනක් ඩිෆයින් කරගත්තයි කියලා හිතන්න. A B C D මෙතන E වගේ තැනක් කියලා. ඔයා මෙතනට ගිහිල්ලා මෙතනට ගියත් උත්තරේ හරි. ඒ වැඩි කියන්නේ මෙන්න මෙතනට යන සහ මෙතනින් එන ඒ දෛසික දෙකේ එකක්වත් හොයන්නවත් බෑ අපිට. ඒව දත්ත නෑනේ. පොඩි ඒ වගේ ප්‍රකාශනයක් ලියන්න විතරයි පුළුවන්. ඒ කියන්නේ ඔය E වගේ පොයින්ට් එකක් අල්ලලා ප්‍රකාශනයක් නම් ලියන්න පුළුවන්. උනාට අපිට පිළිතුරකට යන්න බෑ. මේ සමාන්තර ආශ්‍රය ඇතුලේ ඕනම විදියකට යන්න. කියන්නේ ඒ මෙන්න මෙහෙම ගිහිල්ලා ඒට ගිහිල්ලා ඔයට යන්න පුළුවන්. ඕනම මුළු අතර ගමන් කරන්න පුළුවන්. දන්නේ නැති මුල්ලකට වගේ කෙලවරකට යන්න එපා. දැන් මේ වගේ තැනකට ගිහිල්ලා D වලට යන්න පුළුවන් නේ. කාටවත් වැරදි කියන්න බෑ. නමුත් මෙන්න මෙතනට යෑම සඳහා මේ අඳින දෛසිකයේ සහ එතනින් පිටවීම සඳහා අඳින දෛසිකය කියන්නේ ඔයාලට දත්ත නැහැ. අර කලින් E කියලා එකක් යන්නේ ඒ වගේම තමයි මේක. එතකොට ඒකත් ටිකක් අවුල්. යද්දී ඒ දත්ත තියෙන ප්‍රදේශයක් හරහා යන්න. එතකොට ඕනම පාත් එකක් හරි. ඕනම පාත් එකක් හරි. වැඩේ කියන්නේ සමහර පාත් වල දත්ත නැහැ. එතකොට ඒව හරහා යන්න එපා. දත්ත තියෙන මාර්ගයක් ඔස්සේ යන්න. BC වල දත්තයක් බැලු බැලමට නෑ. හැබැයි BC කියන්නේ ඔන්නම ඉක්මනට දානවා. OA නේද? CD කියලින්ම නෑ. ඔන්න CD හරිම පොඩි දෙයක් කරන්න තියෙන්නේ. O level ගණිතයක් තියෙන්නේ. CD කියන්නේ මොකද්ද? මේ අපි CA එක දන්නවද? CA එක නම් ටිකක් ෂේප්. CA කියන්නේ ඍණ B නේ. ඒ කියන්නේ AC කියන්නේ OB. එතකොට AC කියන්නේ B නේ. AC B නම් CA කියන්නේ අනිත් පැත්ත හැරිච්ච එක නේ. එතකොට එයා ඉන්නේ ඍණ B නේ. කියන්නේ CA එක දන්නවා. එතකොට CD එක ලියන්න පුළුවන් නේද? පොඩි අනුපාත කේසයක් තියෙන්නේ 3න් 1යි CA කියලා. හරි. හරි නේද? CD මෙන්න මේ දෛසිකේ ලියන්න පුළුවන්. මෙන්න මේ දෛසිකේ තියෙන්නේ CA දෛසිකේ. එයාගෙන් 3න් 1යි. හරි. සරල දෙයක් තියෙන්නේ. භාග ගානක් වගේ. අනුපාත තියෙන්නේ. OA කියන එක දන්නවා. ලැම්ඩා වාරයක් A 3න් 1යි CA කියන්නේ ඍණ B. ඒකට උත්තරේ එනවා ලැම්ඩා A ඍණ 3න් 1යි B කියලා. හරි. ඔව්. ඒකට මෙතන තව වැදගත් දෙයක් තියෙනවා. මේවා ළමයි ලියන්නම් ඔයාලා ලියනවා සමහරක් ඒවා. මේවා දිශාවත් ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. දෛසිකයක් කියන්නේ දිශාව විශාලත්වය දෙකම තියෙනවා. සමහර ළමයි මේවා ලියන්නේ විශාලත්වය විතරක් හිතලා. කියන්නේ ලියන පැත්ත ඒගොල්ලන්ට අදාළම නෑ. වැරදුනාට කමක් නැහැ. එක්සෑම් එකේදී වැරදුනොත් ඒ ලෙවල් වලදී අපරාධෙනේ. කලින් එක්සෑම් වල වැරදුනාට කමක් නැහැ. ඒ ලෙවල් වලදී වැරදුනොත් ලොකු අපරාධයක් වෙනවා. ඒ කියන්නේ මේකේ ලියන අකුරු දෙකක් මාරු නොත් ගාන සම්පූර්ණයෙන් වරදිනවා. ඒ නිසා මෙන්න මෙතන දැන් මේ වගේ දෙයක් ආවා. ඒකයි මම ඔයගොල්ලන්ට කියන්නේ. දැන් CD ඇත්තනම දන්නේ නැහැ නේ. ඒතකොට 3න් 1යි CA කියලා ලිව්වේ. ඒකත් තේරෙනවා ළමයින්ට. 3න් 1යි කියන එක ළමයින්ට තේරෙනවා. ළමයි ඇත්තනම තේරෙන්නේ නැති ගතියක් නෙමෙයි. මෙන්න මේක නොසලකිල්ලෙන් ලියනවා. මෙන්න මේ CA කියන එක. සමහර අය ඕක ලියනවා 3න් 1යි AC කියලා. O level ගණිතය වෙනකන් දිශාවක් සම්බන්ධ කරලා ලොකුවට ගණිතය හැදුවේ නෑනේ. ප්‍රවේගය වගේ ඒවා හෙව්වා තමයි ගණිතයේදී. නමුත් ලොකුවට දිශාව කියන එක එහෙම ඔලුවට ගිහිල්ලා තිබුණේ නෑ. මෙතන 3න් 1යි AC ලිව්වොත් වැඩේ වැරදි. අයියේ අපිට අවශ්‍ය වෙන්නේ CD කියන දෛසිකය. දැන් යානේ මෙතන මෙයාගේ ප්‍රශ්නේ තියෙන්නේ.
C වලින් නම් D වලට තියෙන දෛශිකය තමයි අවශ්‍ය වෙන්නේ. එකමඩ බලන්න AC ලිව්වොත් ඇයි වරදින්නේ කියලා. AC දෛශිකය තියෙන්නේ මෙන්න මෙහෙට. ඔයා හොයන්න යන එකට හාත්පසින් අංශක 180ක් හැරිච්ච එක තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ තනිකරම අනිත් පැත්තට යන දෛශිකයක් අල්ලනවා ඒකට 3න් 1 කියලා දානවා. වැඩේ වැරදිනේ. එයාගෙන් 3න් 1ක් ගත්තොත් මොකද වෙන්නේ? මේ පැත්තට තියෙන මෙන්න මේ සයිස් එකෙන් 3න් 1ක් වෙච්ච මෙන්න මේ වගේ දෛශිකයක් එන්නේ. නැත්තම් ඉතින් ඔන්න මේ හරියෙන් ඇන්දත් හරි වැරද්දක් නැහැ. උඩින් ඇන්දත් හරි. ඒකට ඔයාට ඕනේ මෙහෙට යන එක. ඔයා ඒ වුණාට ඔහේ ලියන්නම් ඔයාලේ ලියලා අන්තිමේටම පේපරේ ලියාගන්න මෙහෙම එකක්. වැඩේ වැරදිනේ. හොඳට මතක තියාගන්න මේ වගේ එකක් ලියද්දි ගොඩක් කියලා ළමයි වරද්ද ගන්න තැනක් ඕක. ඒ පැත්තරම ලියන්න. ඒ පැත්තරම තියෙන දෛශිකයක් අල්ලලා මේ භාග ලකුණ දාන්න. 3න් 1යි AC නෙමෙයි CM වෙන්න ඕනේ. නැත්තම් දිශාව සම්බන්ධ කරද්දි ගැටලුවක් එනවා. හරි? දිශාව ගැනත් පොඩ්ඩක් නෙමෙයි අනිවාර්යෙන්ම විශාලත්වය දිශාවේ දෙකම මේකේ තියෙනවා. සමහර ළමයි මේක උකුට ඇඟට ගන්නෑ. ඒතකොට ඉතින් ගාන වරදිනවා. ඊට පස්සේ හොඳ ගානක් එනවා. මේගොල්ලෝ කියනවා OCBD එකිනෙකට ලම්බකයි නම්. හරි? දැන් මේ දෙක ලම්බකයිලු. දැන් අපේ රූපේ හැටියට ලම්බක නැහැනේ. OC එක මෙන්න මේ ඉරනේ. BD එක මේ ඉරනේ. එහෙම ලම්බක පේන්නේ නැහැ ඉතින්. එහෙම ලම්බකයි නම් අපි යන විදියට පේන්නේ නැහැ. ඒක අපි යන එක එහෙම හරියටම කෝණමාන තියලා එහෙම අඳින්න ඕනේ නැහැ. හොඳේ. Tamanට යම් කිසි අයිඩියා එකක් එන්න නිවැරදි රූපය ඇඳගත්තම ප්‍රමාණවත්. හරි. එතකොට මේ දෙක ලම්බකයි. ලම්බකයි නම් මෙහෙම පෙන්වන්නේ කියනවා. දැන් මොකද කරන්නේ? ඒ ලෙවල් ගණිතයේදී ලම්බකයි නම් ගොඩක් වෙලාවට සම්බන්ධ වෙන්නේ තිග්ගුණිතය. ඊට වඩා දෙයක් නැහැ ළමෙක්ට ඔලේට ඊට වඩා දෙයක් කියන්නේ තිග්ගුණිතෙම තමයි. මොකද වෙන්නේ තිග්ගුණිතේ බිඳුවක් එනවා. දෛශික දෙකක් ලම්බකයි නම් තිග්ගුණිතේ බිඳුවයි. මම කලින් කියලා දෙන්නේ නැති. දැන් මේ චුට්ටකට කලින්. එතකොට අන්න ඒක පාවිච්චි කරන්න. එතකොට කරන්න තියෙන්නේ මෙන්න මේ දෙන්න අතර තිග්ගුණිතය බිඳුව වේ කියලා ගන්න තියෙන්නේ. ඇයි හරියටම කොහොමද කියන්නේ? ලම්බකයි කියලා කියනවනේ. ලම්බකයි කියලා අනිවාර්යෙන්ම කියනවා. කිව්වට පස්සේ ඔයා ඒක පිළිගන්න ඕනේ. ලම්බකයි නම් මෙන්න මේ සම්බන්ධය පෙන්වන්නේ. ඒකට කියලා ඉවරයි ලම්බකයි කියලා. එහෙනම් ඔයා දන්නෝ තිග්ගුණිතේ බිඳුවයි කියලා. එහෙනම් බිඳුව වෙයි කියලා ගන්න. ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ OC හෙව්වනේ. දැක්කද මේගොල්ලෝ කලින් හොයන්නේ කියන්නේ අපිට ලේසි කරන්නම තමයි. දැන් මේ හොයපු දෙක මෙතනට දාගන්න තියෙන්නේ. හරි. දැන් අර උඩ තියෙන සම්බන්ධය පෙන්වන්න තියෙන්නේ. ඒ ඉතින් මේක තිග්ගුණිතේ දාලා සුළු කරන්න තියෙන්නේ. මේ දෙක ගුණ කරාම මෙතන ලැම්ඩා වර්ගය A තිත A මේක එහාට ගුණ කරාම A තිත B මේක අනිත් පැත්තට ගුණ කරාම ලැම්ඩා A තිත B ඍණ මේකයි B තිත B කියලා එනවා. හරි. ඊට පස්සේ මෙතන ලැම්ඩා වර්ගය මෙතන තිග්ගුණිතේ එකම දෛශික දෙකකට තිග්ගුණිතේ වැටෙනවා මම කියලා දෙන්නේ නැති. මෙහෙම මාපාංකයේ වර්ගයක් එනවා. මෙතන අපිට සුළු කරන්න පුළුවන්. මෙතන අපි මෙහෙම හිතමු. ලැම්ඩා A තිත B කියන ඒවා එක. මෙතන 3න් 1යි. මෙතන 1යි. ඔය දෙක සුළු වුණාම මොකද වෙන්නේ? 3න් 2යි ලැම්ඩා A තිත B කැලලන් ඉතුරු වෙන්නේ. හරිනේ. හරි මෙතන ආයි මාපාංක වර්ගයක් එනවා. ඔන්න ඉතින් 3න් වැඩි කරන්න පුළුවන්. 3න් වැඩි කරාට පස්සේ එකක් එනවා. උත්තරේ ඇවිල්ලා නේ. මේක පොඩ්ඩක් එහාට මෙහාට දැම්මම හරි. මේක මෙතන ඉස්සරහට ගමු. 2යි. මෙන්න ඔහොම ගන්නවා.
හරි වැඩේ හරි. දැන් ගොඩක් දුරට ගාන ඉවරයි. තව එක ස්ටෙප් එකක් වගේ තියෙනවා. ඊට පස්සේ කියනවා ඒ මාපාංක බී මාපාංක වලට සමානයි නම් හා AOB කෝණය 60යි නම් ලැම්ඩා හොයන්න කියලා. AOB කෝණය කියන්නේ මොකක්ද? මෙන්න මේක. AOB මෙන්න මෙයා අංශක 60යි නම් ලැම්ඩා හොයන්න කියලා. තව දත්තයක් දෙනවා ඒ මාපාංක බී මාපාංක වලට සමානයි කියලා. එහෙනම් ඉතින් කරන්න තියෙන්නේ ඒ තියෙන තැන් වලට බී දාගෙන යන්න පුළුවන්ද? ඒ තියෙන තැන් වලට බී දාන්න බෑ. ඒ මාපාංක වෙනකොට බී මාපාංක දාන්න පුළුවන්. ගොඩක් ළමයි ඕකත් ලියන්නම් වාලා ලියනවා. මේකයි මෙන්න මේකයි අතර ගැප් එකක් තියෙනවා. වෙනසක් තියෙනවා. සැබෑ වෙනසක් තියෙනවා. මේ කියන්නේ දෛසිකය. එතකොට ඒකේ විශාලත්වය සහ දිශාව magnitude and direction දෙකම ඉන්ක්ලූඩ් කරලා තියෙන දෙකම අන්තර්ගතයි මේක. ඒ දෛසිකයේ විශාලත්වය කියන අදහස තමයි එන්න මේ දෙකෙන් තියෙන්නේ. මේකේ තියෙන්නේ magnitude එක විතරයි. මේකේ තියෙන විශාලත්වය size එක කොච්චරක් size ද කියලා. එච්චරයි. ඊට වඩා දෙයක් නැහැ. ඒකට මේගොල්ලෝ සමානයි කියලා කියන්නේ මොකද්ද? මේ ප්‍රමාණය සමානයිලු. size එක විශාලත්වය සමානයිලු. අපි හිතමු මෙහෙම උදාහරණයක් ප්‍රායෝගික දෙයක්. මෙහෙට යන වාහනයක් 50යි ms ඍණ එක. මෙහෙට උතුරටත් යන වාහනයක් 50යි ms ඍණ එක. මෙයාට මං A දෛසික කියලා දානවා, මෙයාට මං B දෛසික කියලා දානවා. මේ දෙක සමානයිද? අපෝ නෑ මේ දෙක වෙනස්. ඇයි? 50 තමයි විශාලත්ව සමානයි. හැබැයි දිශාව වෙනස්. එතකොට දෛසික වශයෙන් අසමානයි. මේක සමානයි කියලා දාන්න බෑ. මෙහෙම ලිව්වොත් හරිද? ඔව් මේක හරියටම හරි. මේක විශාලත්වය 50යි. හරිනේ? ඒතකොට අන්නේ අදහස ගන්න මේ උදාහරණේ ප්‍රමාණවත් කියලා මං හිතනවා. දෛසිකත් එක්ක ගනුදෙනු කරද්දී ටිකක් පරිස්සමෙන් හැමතිස්සෙම දිශාව ගැනත් හිතන්න. විශාලත්වය ගැන නම් මේ වෙද්දිම ඔයගොල්ලෝගේ හිතේ අයිඩියා එකක් තියෙනවා. ඉතින් ඕ ලෙවල් එනකන් විශාලත්ව සම්බන්ධ ගණන්නේ ඔයගොල්ලෝ හැදුවේ. ඒතකොට ඒ දැනුම ප්‍රමාණවත්. විද්‍යාවටත් ඕ ලෙවල් වල තිබ්බ දෛසික. නමුත් ඒක ලොකුවට ඇතුළට කාවැදුනේ කියලා මං හිතන්නේ නැහැ. ඕ ලෙවල් එද්දි විශාලත්වය ගැන හොඳ අයිඩියා එකක් තියෙනවා ඔයගොල්ලන්ට මොකක් හරි මේ රාශියක් සම්බන්ධයෙන්. හැබැයි දිශාව ටිකක් මදි ගතියක් තියෙනවා. ඒක හොඳට ඔළුවට දාගන්න. මේ උදාහරණය හොඳ උදාහරණයක්. 50 ms ශ්‍රේණි එක උදාහරණය. මොකද්ද තියෙන්නේ? මේ මාපාංක බී මාපාංක සමානයි AOB 60යි නම් ලැම්ඩා හොයන්න. හරි පුළුවන් ඒව කරගෙන යන්කෝ. මෙතන මම ඒම තියාගෙන හදනවා ගාන දෙකයි. දැන් මෙතන කෝණයක් දීලා තියෙනවනේ. ඔය කෝණේ දැන් මේක දෙන්නේ මේ දත්තේ දෙන්නේ මේ දත්තේ දාගන්නනේ. නිකන් දෙන්නේ නැහනේ. එහෙනම් මේක දාන්න තැනක් තියෙනවා. දාන්න තැනක් තියෙනවද බලන්න. ඔව් දාන්න තැනක් තියෙනවා. මේ මෙතන A තිත B එකක් තියෙනවනේ. A දෛසිකය හා B දෛසිකය අතර තිග්ගුණිතේ. ඒකට මම අර තිග්ගුණිතේ ඩෙෆිනිෂන් එක සම්බන්ධය අර්ථ ගැනීම ඒක දානවා. A මාපාංක B මාපාංක cos කීය දෙන්නේ? cos 60 එන්නේ. AOB කියන්නේ මොකද්ද? මෙන්න මෙතනනේ තියෙන්නේ. මෙන්න මෙයානේ. එයා එන්නේ OA සහ OB අතර කෝණයට. ඒ කියන්නේ ලැම්ඩා A සහ B කියන දෛසික දෙක අතර කෝණයට. එතකොට ආයි ප්‍රශ්නයක් එනවා. A තිත B දාද්දී AB අතර කෝණය දාන්න ඕනේ. දැන් මෙතන දීලා තියෙන්නේ AB අතර කෝණයද? නෑ. ලැම්ඩා A සහ B අතර කෝණය. එතකොට මේක AB අතර කෝණය වෙනවද? ඔව් මේක AB අතර කෝණය වෙනවා. මෙතන ලැම්ඩා A කියන්නේ මොකක් හරි විශාලත්වයන්නේ. 1 2 3 වගේ එකක් නේ. එතකොට ඒක අතර කෝණය AB අතරම කෝණය වෙනවද? මේ දෙක අතර කෝණය. ඔව් B නම් එහෙම ඕනේ. B ගේ වෙනසක් නැහැනේ. මේක ඇඳ ගමුකෝ. මම මේ ලැම්ඩා A වෙනුවට නිකන් 2යි වගේ එකක් දාගන්නම්කෝ. A ඇඳොත් ඔයා කොහොමද අඳින්නේ? A ඇඳොත් අඳින්න වෙන්නේ මෙන්න මෙතනින්ම පටන් අරගෙන මෙන්න මේකෙන් භාගයක්මනේ අඳින්න වෙන්නේ. එතකොට දැන් මේ කෝණය වෙනස් වුණාද? නෑනේ. ඒතකොට ලැම්ඩා A B අතර කෝණය කිව්වත් එකයි A B අතර කෝණය කිව්වත් එකයි. ඒක ටිකක් අවබෝධ කරගන්න. එයා ඒව චෙක් කරලා දිනවා. ඒ කියන්නේ ගාන හදපු එක්කෙනා ඒක චෙක් කරලා දිනවා මේගොල්ලෝ රැවටෙනවද නැද්ද? මේගොල්ලෝ හරියට මේක දාගන්නවද නැද්ද කියලා. සමහර ළමයි නම් තේරුම් නැතුවත් මේක දාලා හදන්නේ නැති.
ඒක තමයි ඇත්තම තේරුම. මේ දෙන්න අතර කෝණය 60 තමයි. ලැම්ඩා එනවා. දැන් මෙතන මම ඒ වලින් ඔක්කොම ලියාගන්න යන්නේ. ඒ නිසා මම මේක ඔහොම දාගන්නවා. B මාපාංක එනකොට A මාපාංක දානවා. සුළු කරමු ටිකක්. මෙතනත් දාන්න පුළුවන් B වෙනුවට A. සෝරි B වෙනුවට A නෙමෙයි B මාපාංක වෙනුවට A මාපාංක. ඒතකොට මෙහෙම වර්ගයක් එනවා. එතන භාගය එනවා. දැන් මෙතන A මාපාංක වර්ගය කපත හැකිනේ. මම දෙකේ එකක් කපත හැකි. ඔහොම තමයි එන්නේ. ඔයක වර්ග පූර්ණය කරා නම් වැඩේ හරි. වර්ග පූර්ණය කරමුකෝ. මෙතන 3න් බෙදන්න ඕනේ. එතකොට මොකද ඉස්සරහා සංගුණකය එක කරගන්න ඕනේ. එතන 2 බෙදීම 3යි. වර්ගය 3 3න් 1යි. සෝරි මෙතන 2 නෙවෙයි එන්නේ. 2කින් බෙදලානේ දාන්නේ. 2කින් ගුණ කළා මම දැන් මේ වැරදි. 6න් 1 එන්න ඕනේ. ඔහොම එන්නේ. එතකොට මෙතන 36යිනේ. ඔය 36 මුදු හරයට ගත්තම කයි මේක තමයි ඍණ එළියට ගත්ත මේ දෙකම තේරුමක් නැහැ. 3යිනේ. එතකොට මෙතන 12නේ එන්නේ. 12 බිංදුවයි. මේක මං කෙලින් මෙහා පැත්තට දානවා. ඔහොම යන්නේ. ලම්ඩා ගාන 6න් 1යි වර්ග. වර්ගය නැතුව වර්ගමූලය ගමු. වර්ගමූලය එතන 36ට 6නේ එන්නේ. ධන හෝ ඍණ එනවා. ඒක ඕකේ එහා පැත්තට දැම්මම වැඩේ හරි. ධන හෝ ඍණ ඔහොමයක් එනවා. ඒතකොට උත්තර දෙකක් එනවා. ඍණ උත්තරේ අයින් කරන්න ඕනේ. මොකද මෙතන ලැම්ඩා ධන කියලා කියනවා. එතකොට මෙතන මෙන්න මේ ඍණ උත්තරේ අයින් වෙලා යනවා. මේක තමයි උත්තරේට එන්නේ. හරි. එතකොට ඉතින් ඕනනම් මේ 6න් 1 එළියට ගන්න පුළුවන්. හරි. ගාන ඉවරයි. හරි. ලකුණු දීලා තියෙන විදිය ටිකක් බලමු. මෙතන රූපෙටත් 5ක් දීලා තියෙනවා. අපිට මුලින්ම මේක හොයනවට මෙතන 5යි. OC හොයනවට 5යි. BD එක හොයනවට ආයෙ 5ක් දීලා තිනවා. එතන මෙතන තිග්ගුණිත මෙන්න මේක වාක්‍ය ලියනවට 5ක් දීලා තියෙනවා. ඒ කියන්නේ OC BD තිග්ගුණිත විරුද්ධයි කියලා තේරුම් ගන්නවට. ඊපස්සේ ඒක මෙතන ආදේශ කරගෙන සුළු කර ගන්නවට ආදේශ කරලා සුළු කරනවට මේ හරියට 5ක් දීලා තියෙනවා. ඊට පස්සේ අර සම්බන්ධය ඒගොල්ලෝ කියන සම්බන්ධය මෙතන ලබා ගන්නවට 5ක් දීලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේක තේරුම් ගන්නවට මෙන්න මේ සමීකරණය මේ ඇතුලේ ආදේශ කර ගන්නවට ලකුණු 5ක් දීලා තියෙනවා. ඊට පස්සේ ඒක සුළු කරලා මෙතනට ගේනවට 5ක් දීලා තියෙනවා. මේ මැද හරියට 5ක් දීලා තියෙනවා. අවසානයේ පිළිතුර ලබා ගන්නවට ලකුණු 5ක් දීලා තියෙනවා. ඒකට ලකුණු 50ක් මේ ගානට වෙන් කරලා තියෙනවා. මේ ඇත්තටම ඉච්ච ලොකු ගානක් නෙමෙයි.
හදාගන්න පුළුවන් සාමාන්‍ය ගාන. හරි. එතකොට දෛශික ගාන එතනින් ඉවර වෙනවා. අපි බලමු. ඒකේ තියෙනවා කේන්ද්‍රය කැපිටල් O හා පැත්තක දිග 2යි ABCDE සවිසි ෂඩාශ්‍රයක තලෙහි වූ බල 3ක් පද්ධතියක පිහිටන ආකාරයක් තියෙනවා. ඊට පස්සේ මූලය කැපිටල් O හිදී OX අක්ෂය OB දිගේද OY අක්ෂය OH දිගේද ඇතිව බල හා ඒවායේ ක්‍රියාලක්ෂ්‍ය සුපුරුදු අංකයෙන් වගුවේ දක්වා ඇත. ඒකට වගුවක් දීලා තිනවා පිහිටන ලක්ෂ ටික දීලා තිනවා. ඒ ලක්ෂවල ස්ථානය තමයි පිහිටුම් දෛශිකය කියන්නේ. මූල ලක්ෂයට සාපේක්ෂව කොතනද තියෙන්නේ පිහිටීම ප්‍රකාශ කරන දෛශිකය. බලය කියන්නේ අදාළ පොයින්ට් එකේදී මාක් වෙන බලය. ඒතකොට ඒක පටලවා ගන්න එපා. ඒක තමයි වගුවේ තියෙන්නේ. ඊට පස්සේ H කියන්නේ CD යා කරන ඒ ලක්ෂ දෙක යා කරන රේඛාව තියෙන සවිසඩාශ්‍රය අන්‍යයාගේ මධ්‍ය ලක්ෂය කියලා කියනවා. P නිව්ටන් වලින්ද A මීටර වලින්ද මනිනු ලබනවා කියලා කියනවා. මුලින්ම කියනවා යුග්මයකට තුල්‍ය බව පෙන්වා යුග්මයේ ගූර්ණ හොයන්න කියනවා. ඊට පස්සේ F දිගේ ක්‍රියා කරන විශාලත්වය 6යි P නිව්ටන් වූ අතිරේක බලයක් පද්ධතියට එකතු කරනවා කියලා කියනවා. ඒක උරාට පස්සේ නව පද්ධතිය ඌර්ණණය වන තනි බලයේ විශාලත්වය දිශාව හා ක්‍රියාරේඛාව සොයන්න කියනවා. උතන ක්‍රියාරේඛාව කියලා කියන්නේ ඇත්තටම යා කොතනින්ද යන්නේ කියලා හොයන්න කියලා තමයි කියන්නේ. විශාලත්වයේ දිශාව නම් ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දන්නවා ගොඩක් අය. ක්‍රියාරේඛාව කියන්නේ යා කොතනින්ද හරියටම යන්නේ කියලා මේ හොයලා දෙන්න තමයි තියෙන්නේ. හරි. හරි අපි බලමුකෝ මේකේ තියරි ටික. හරි අපි බලමු මේ ගානේ ඇත්තටම අමාරු දෙයකට මොකක් හරි තේරුම් ගන්න දෙයකට පොඩ්ඩක් තියෙන්නේ යුග්මයකට තුල්‍ය බව වෙන්නන්න. අන්න එහෙම කතාවක් තියෙනවනේ. අන්න ඒක ටිකක් අවබෝධ කරගන්න ඕනේ. ඊට පස්සේ බලයක් යොදනවා කියලා තියෙනවා. ඊට පස්සේ සම්ප්‍රයුක්ත විශාලත්වයේ දිශාව ක්‍රියාරේඛාව අහන. ඒකේ වෙලාවට බලමු යුග්මයකට තුල්‍ය බව වෙන්නනවා කියන එකේ තේරුම මොකද්ද? මම ඒක ප්‍රායෝගිකව ටිකක් පැහැදිලි කරන්න. මේ පාඩම ටිකක් අර සමහරක් අය නිකන් කටපාඩම මේ වගේ හදන්න බලනවා xy හොයනවා r එක හොයනවා ඊට පස්සේ tan θ හොයනවා. ඔය ටික තමයි ගොඩක් අයට පුළුවන්. ඊට වඩා ටිකක් මේක ප්‍රායෝගිකව දකින්න පුළුවන් නම් හොඳයි. හිත ඇතුලේ මවා ගන්න පුළුවන් නම් එතකොට මේ ගානේ ඇත්තටම ඇති දෙයක් නැහැ. යුග්මයකට තුල්‍ය බව අපි පොඩි කාලෙත් ඉගෙනගෙන තියෙන O level වලට MCQ වලට එහෙමත් අහනවනේ. දැන් ටැප් එකක් එහෙම ඇරියොත් මෙහෙම ටැප් එක කියලා හිතන්නකෝ. අපි ඒකට දාන්නේ යුග්මයන්නේ. මෙහෙට බලයක් දානවා මෙහෙට බලයක් දානවා. අපි හිතමු ටැප් එකේ තියෙන මේ අතට කියලා. මොනවද දෙද්දි ටැප් එක අරද්දි අපි එක ඇඟිල්ලකින් මෙතනට පුෂ් කරනවා. අනිත් ඇඟිල්ලේ මෙතනට බලයක් දෙනවා. ඊට පස්සේ මොකද? ඕක කැරකෙනවා. කැරගෙන්නේ මේ ලක්ෂ්‍ය වටා විතරයි නේ. කියන්නේ කැරකි ඉස්සරහට යන්නේ නැහැ නේ ටැප් එක. නේ? අනිවාර්යයෙන්ම කැරකීමක්ම පමණයි. ඒක යුග්මයකට තුල්‍ය වෙනවා කියන්නේ ටිකක් විශේෂ අවස්ථාවක්. ඒ කියන්නේ මේක කැරකෙනවා විතරමයි. මොකක් හරි වස්තුවක් යුග්මයක ඉන්නවා කියලා කවුරුහරි කිව්වොත් අතර මේක කැරගෙනවා විතරයි. ඒකේ චලනය ලක්ෂ දෙකක් අතර සිද්ධ වෙන්නේ නැහැ. එක ලක්ෂයක වටා කැරකෙවීමක් විතරයි වෙන්නේ. අන්න ඒක තමයි ඒකේ ඇත්ත තේරුම. ඒතර ඔය ටැප් එකට දෙන්නේ මේ දෙන බලය යුග්මය. તો මේකේ විශේෂ අවස්ථා මොනවද? එතකොට එකක් කිව්වා එක ලක්ෂයක් වටා කැරගෙවෙනවා විතරයි. ඒ කියන්නේ චලනයක් තියෙනවා. හැබැයි ලක්ෂ දෙකක් අතර යන්නේ නැහැ. ඒ කියන්නේ ටැප් එක මෙතනින් ඉඳන් උතන්ට යන්නේ නැහැ. මේ බලය දුන්නට පස්සේ කියන්නේ වා මොකක් හරි වස්තුවක් යුග්මයකට තුල්‍ය වෙයි කියලා වාට කවුරු හරි කිව්වොත් ඔයාගෙන් අයිඩියා එකක් ගන්න ඕනේ. ඒක දැන් මෙහෙම භ්‍රමණයක විතරක් තියෙනවා. හරි. ඒ වගේ අදහසක් තමයි ගන්න පුළුවන්. හරි ඒක එකක්. මේකේ සම්ප්‍රයුක්තයත් බිඳුවයි නේද? දැන් බලන්න අපි මේ පැත්තට එකපාර ගත්තොත් සම්ප්‍රයුක්තය ඔන්න ඔය පැත්තට අපි සලකමු. මේ පැත්තට ධන F එකක් තියෙනවා. මේ පැත්තට ඍණ F එකක් තියෙනවා. අවසාන ප්‍රතිඵලය බිඳුවයි නේ. සම්ප්‍රයුක්තය බිඳුවයි. එතකොට මෙන්න මේ අවශ්‍යතා දෙක තෘප්ත වෙනවා නම් යුග්මයකට තුල්‍ය වෙනවා කියලා කියන්න පුළුවන්. එතකොට යුග්මයක් ගද්දිත් ඇත්තටම ගූර්ණයක් නෙවෙයි චෙක් කරන්නේ. ඒක ගූර්ණයක් මොකක් හරි තියෙනවා කියන එකේ තේරුම යුග්මයක්ද? එහෙම වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. යුග්මයක් නොවෙන්නත් පුළුවන් ඒ. දැන් අපි හිතමු මොන ඩිස්ක් එකක් තියෙනවා. මේ ඩිස්ක් එකක් තියෙනවා කියලා හිතන්නකෝ. මෙන්න මේ පැත්තෙන් අපි මෙහෙම බලයක් දෙනවා.
දුන්නට පස්සේ ඔය ඩිස්ක් එක මේ පැත්තෙන් විතරයි චලනය වෙන්නේ. මෙතනින් චුට්ටක් ඉදින් එන්න පුළුවන්. ඔහොම යම්කිසි මේකට අඳින්න තේරෙන්නේ නැහැ 3D. දැන් ඔහොම ස්ථානයකට යනවනේ මෙතනින් ඉඳන් මෙතනට. ඒතර මොකද්ද වෙන්නේ? එතන ගුණයකුත් ක්‍රියාත්මක වෙලා තියෙනවා. මොකක් ලක්ෂයක් වඩා ගුණයක් දැම්මොත් මේ යා යම්කිසි භ්‍රමණයකුත් දක්වලා තියෙනවා. චලනය ලක්ෂ දෙකක් අතර චලනය වෙලාද? ඔව්. මේ මෙතන තිබ්බෙක් කෙනා එතනටත් ගිහිල්ලා. ඒතර මෙතන ආරු අසමානයි බිඳුව ආරයකුත් තිබිලා ගූර්ණයකුත් තිබිලා. මේ තිබිලා කියන එක සාමාන්‍යයෙන් ගණිතේ මෙහෙම අසමානයි බිඳුව කියලා කිව්වම ඒකේ තියෙන බිඳුව නෙමෙයිනේ. ඒතකොට ඒක තියෙනවා කියලා තමයි අදහස් වෙන්නේ. මොකක් හරි දෙයක් තියෙනවා නම් අසමාන බිඳුව කියලා ලියනවා. හරි. ඒතකොට මේ අවස්ථාවේ ටිකක් තේරුම් ගන්න. ඒතකොට ගාන හදන්න ලේසි. ඔය වගේ ටිකක් චිත්‍ර දෙකක්ම අවා ගන්නකො ප්‍රායෝගිකව. යුග්මයකට තුල්ලේ බව කිව්වම ටැප් එක මතක තියාගන්න. අනිවාර්යෙන් සම්ප්‍රයුක්තේ බිඳුවයි කැරගෙනවද නැද්ද ටැප් එක? ඔයගොල්ලෝ අරිද්දි බහදී අනිවාර්යෙන් කැරගෙනවනේ. එහෙනම් මොකද වෙන්නේ? ගුණයක් තියෙන්න ඕනේ. සම්ප්‍රයුක්තේ බිඳුවයි. ඒතර ඔයගොල්ලෝ මොකක් හරි දෙයක් තල්ලු කරද්දි අන්න ඒ වගේ අවස්ථාවක් මතක තියාගන්න සම්ප්‍රයුක්තයකුත් තියෙනවා. ගුණයකුත් තියෙනවා. මොකක් හරි සාමාන්‍ය උදාහරණ දෙයක් මතක තියාගන්න. අනිවාර්යෙන් මේක ප්‍රශ්න කරන විභාගෙදී ගුණය යුග්මය කියන එක චෙක් කරනවා. අන්තිමේටම හරි. මුල් හරියේදී xy එකක් හොයලා r එකක් හොයන්න දෙනවා. ඒ කියන්නේ සාම්ප්‍රතිකෝල සම්ප්‍රයුක්තය හොයන. ඊට පස්සේ ගුණයක් යුග්මයක් පොඩ්ඩක් අනිවාර්යෙන් ඒගොල්ලෝ චෙක් කරනවා. එතන මේ සම්බන්ධව පොඩි අයිඩියා එකක් තියෙන්න ඕනේ. හරි. අපි දැන් ගානට යමු. ඒක කියනවනේ 2 වූ ABCDEF සවිස අඩාශ්‍රයක්. එක තමයි මේ ටික තියෙන්නේ. හරි මුලින්ම අපි සවිස අඩාශ්‍රය නගමුකෝ. ABCDEF. ඊට පස්සේ කියනවා OB දිගේ OX අක්ෂය OB දිගේ. එතන මූලය එතනනේ තියෙන්නේ. කේන්ද්‍රය O කියලා කියනවනේ. සවිස අඩාශ්‍රය. ඒක ආසන්න වශයෙන් සවි දෙකක් ඇඳ ගන්න. අපිට හරියටම ඉතින් සවි දෙකක් අඳින්න අමාරුයි. විභාගෙදී. අන්න ඔය වගේ ආසන්න විදිහට ඇඳ ගන්න. ඒකට උත්තර ටිකක් හොඳට පේන්න ගන්නවා. කේන්ද්‍රය O කියලා කියන ඊට පස්සේ වාක්‍යෙදි කියනවා මූලය O හිදීද. ඒ කියන්නේ දැන් මේ O කියන එක නා මූලය කියලා ගන්නවා. ඊට පස්සේ කියනවා OX අක්ෂය OB දිගේ. අන්න පොඩ්ඩක් අමුතු එකක් එන්නේ. OB දිගේ x එකලු. OI එක OH දිගේලු. H කියන්නේ CD වල මධ්‍ය ලක්ෂය කියලා කියනවා. මේ මෙතනලු H තියෙන්නේ. යා වයිලු. මම දැන් පොඩි ප්‍රශ්නයක් එනවා නිකන් නුහුරු ගතියක් එනවා. මෙහෙම ඇඳගත්තා. එතකොට මේ වගේ රූප අඳිද්දි මුලින්ම කටුකොලයක් ඇඳ ගන්නවා නම් හොඳයි. පොඩ්ඩක් හරියටම අඳින්න ඕනේ නැහැ නිකන් අතින් එහෙට මෙහෙට කරලා අඳින්න පුළුවන් නේ. පොඩ්ඩක් ඇතට ඉක්මනට. එතකොට ඒ පොයින්ට් එක මෙතනින් පටන් ගන්න ළමයට එන්නේ මෙහෙම රූපයක්. එතකොට ඉක්මනට ඒ ළමයා මොකද්ද කරන්න ඕනේ? මේකේ නුහුරු ගතියක් තියෙනවනේ. පොඩ්ඩක් මෙහෙට භ්‍රමණය කරලා අඳින්න. මේක මෙහෙට භ්‍රමණය කරාට පස්සේ ඒක මෙතනට එනවනේ. අන්න ඒ වගේ අවබෝධයක් තියෙන්න ඕනේ. එතකොට රූප එකපාර අඳින්න යන්නත් එපා. පොඩක් කටුගොලයක ඇඳලා සැකයි වගේ නම් කටුගොලයක ඇඳලා Tamanට ලේසි විදිහට රූපේ හරව ගන්න. හරවගත්තට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. උත්තර වලට වෙනස් බලපෑමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට ඔක හරවගත්තා නම් ඊට වඩා ලේසි වෙනවා. හරි. මම හරවගත්තා. ඊට පස්සේ බල ටික මාක් කරගන්න තියෙන්නේ. ඒ කියන එක්කෙනාගේ පිහිටුම් දයිසිකේ. පිහිටුම් දයිසික නම් දෙන්න ඕනෙත් නැහැ ඇත්තටම. ඔව් අපි මේකෙන් හොයාගන්න පුළුවන් මේක දිග 2a කියලා කියනවනේ. දිග 2a කියලා කියනවා. අපි ටිකක් දුරවල් ටික හොයාගමු. ඒ කියන එක්කෙනාගේ පිහිටුම් දයිසිකය AI ඍණ මූල 3යි AJ කියලා කියන්නේ. හරි. I කියන්නේ මොකද්ද? I කියන්නේ ඔය x පැත්තට තියෙන ඒකක දයිසිකය. එතන J දයිසික කියලා කියන්නේ y පැත්තට තියෙන ඒකක දයිසිකය. ඒතකොට IJ අනිවාර්යෙන් සිරස් වෙන්න ඕනේ. I එක සිරස් වෙන්න ඕනේ. J එක සිරස් වෙන්න ඕනේ. ඒක සම්මතයක්. ඒක හැම තැනකම එහෙම තමයි. මොන පොතක ඔයගොල්ලෝ
ඔය දෛශික ගණන් මොනවා හදන්න ගියත් i කියන්නේ ඒක විශේෂයෙන් කියන්න ඕනේ ඒක හොරිසොන්ටල් එකේ තියෙන්නේ. j කියන්නේ vertical වෙන්න ඕනේ. ඒ කියන එක්කෙනා a ඍණ 3a a i ඍණ 3a j වල තියෙන අපි බලමු ඇත්තද කියන්නේ කියලා. දැන් මේක සවිදිනේ. මෙතන 2a එහෙමනොත් මෙතන සමාන්තර ආශ්‍රයන හැදෙන්නේ එයාත් 2a මේක 2a මෙතන 60යි ගානට දෙකට බෙදෙනවා 120යි නේ අභ්‍යන්තර කොණ දෙකට බෙදෙනවා 62ක් එන්නේ මේ දිග අපි හොයාගමුකෝ x වගේ හිතමු එතකොට tan 60 සමානයි x බෙදීම මෙන්න මෙයා කීයද මෙතන සම දීපාද ත්‍රිකෝණය යන්නේ එතනින් ලම්බකයක් ගෙවුවට පස්සේ මේ ඉස්සරහා දින පාදයේ ගානට දෙකට බෙදෙනවා. ඒතකොට a තමයි එන්න ඕන. මූල 3 සමානයි x බෙදීම a. x කියන්නේ මූල 3යි a කියලා ආවා. එතකොට මෙතන a නම් ඔහොම උඩට ඉරක් ලම්බක ඔහොම කෙලිම වදින විදියට දික් කරොත් මේ දිගත් a මේ දිගත් a නේ සම්පූර්ණ එක 2යි හරි නේද? ඒක හරි නේද මේකල කියන එක? a කියන එක නාගේ පිටුන් දයිසික ai ඍණ 3යි aj නේද? මෙතන ඉඳන් මෙතනට a ඍණ 3යි aj sorry ඍණ මූල 3යි aj කියන්නේ පහළටනේ මයින්න ඕනේ. ඍණ j කියන්නේ y අක්ෂයේ පහළට තියෙන ටික. මෙන්න මේ බිඳුවෙන් පල්ලෙහා තියෙන ටික. හරි නේද එතකොට? ඇයි ඒ හරිගේ? ඉතින් මේ x එක ආවනේ මූල 3යි a කියලානේ. මෙන්න මේ දිග ආව අපිට. මූල 3යි a. එතකොට පහළට මෙන්න නිසා ඍණ කියලා ආවා. එතකොට ඒ වැඩේ හරි. ඔය කියන කතාව හරි. එතකොට a පොයින්ට් එක එතන හරි. එතන බලය අපි බලමු. බලය දීලා තිනවා 3යි pi ධන මූල 3යි pj 3යි pi එක මාක් කරන්නේ කොහොමද? දැන් මෙතන බලය මාක් කරද්දි මේ වෙන මේ පොයින්ට් එකට සාපේක්ෂව මාක් කරන්න මූලයට සාපේක්ෂව මාක් කරන්න පිටුම් දයිසික. හරි. ඔයගොල්ලන්ට පැටලෙනවා නම් මම මෙතන වගුව ගන්නද? පොඩ්ඩක් ඉන්නකෝ. හරි. මේ වගුවේ තියෙනවනේ. දැන් අපි මේක හරි කියලා තේරුම් ගත්තා. මෙතන a ලක්ෂයේ පිටුම් දයිසිකේ ඒක හරි කියලා තේරුම් ගත්තා. දැන් මෙන්න මේ a ලක්ෂයට අදාළ බලය මාක් කරන්න යන්නේ. ඒකේ බලය මාක් කරද්දී a පොයින්ට් එක තියෙන්නේ කැපිටල් a පොයින්ට් එක අන්න එතන ඉඳන් මාක් කරා. ඒකේ බලය තියෙනවා 3යි pi 3යි pi කියන්නේ මොකද? තිරස් පැත්තට 3යි pi. ඔච්චරයි. ධන මූල 3යි pj. ඒ කියන්නේ සිරස් පැත්තට මූල 3යි pi. දැන් පොඩ්ඩක් රූපේ සංකීර්ණ වෙනවා. ඔහොම එනවා. හරි. ඊපස්සේ c එක තියෙන්නේ ai ධන මූල 3යි aj කියන පිහිටුමේ තමයි තියෙන්නේ. a කියන්නේ මෙතනනේ මූල 3යි a කියන්නේ හරිනේ. මෙන්න මෙච්චරක් උස එකනේ. මේ මූල 3යි a කියන්නේ ඔන්න ඔය ටිකනේ. මේකත් එහෙමම තමයි ගන්න තියෙන්නේ. හොඳේ මේ x පැත්තට මේ ටික y පැත්තට දුර. වැඩි හිතන්න එපා. එතකොට එන්නේ මෙන්න මේ c කියන්නේ මෙන්න මෙයා කියලා එනවා. ඒගොල්ලෝ කියලා තියෙන එක හරි. මම මේ රූපෙත් හරව ගත්තා. හොඳේ. මම කලින් කිව්වනේ මේක මම මුලින්ම ඇඳගත්තේ ටිකක් අමුතු වෙන විදියට. මේ අක්ෂ දෙක තිබ්බේ මෙහෙම. මතකනේ? මේක මට කියන්න බැරි වුණා කිව්වත් දන්නේ නැහැ. මතක නැහැ. මම ওই රූපෙ මෙහෙට භ්‍රමණය කරගත්තා. ඒ කියන එක්කෙනා මෙන්න මෙතනට ගෙනාවා. කලින් හිටියේ මෙන්න මෙතන. එතකොට ලේසි ගාන හදන්න. හරි c කියන ලක්ෂ්‍ය හොයාගත්තා. අන්න දැන් එතන මාක් කරන්න තියෙන්නේ බලය. මේකත් හරි. ඍණ 3යි pi. ඒ කියන්නේ දැන් 3යි pi ආව ඉරස් පැත්තට මාක් කරන්නේ ඍණ 3යි pi ආව මොකද? ඉරස් පැත්තට තමයි හැබැයි අනිත් පැත්තට මේ. ඉරස් අනිත් පැත්තට. අන්න හරි. ඒතකොට ඍණ 3යි pi දානවද? නෑ. ඍණ කියන එකේ තේරුම තමයි අනිත් පැත්ත කියන්නේ. ඒ අනිත් පැත්ත හැරුවට පස්සේ ආයෙ ඍණ දාන්න ඕනේ නෑ. ඒක හරි. ඊට පස්සේ මූල 3යි pj. ඒක නාවුලන්නේ නැහැ නේ. ඒක ධනනේ තියෙන ධන මූල 3යි pj නේ. ඒතකොට ඔය j කියලා ඔය හිතන් ඉන්න පැත්තටම මොනම දාන්න තියෙන්නේ. අනිත් පැත්ත හැරෙන්නේ නැහැ. අනිත් පැත්ත හැරෙන්නේ ඍණ આવොත්. e කියන එක නා ඍණ 2යි
ඒ අයි කියන ස්ථානයලු තියන්න බලමු. ඒ කියන්නේ මොකක්ද? ඍණ 2යි ඒ අයි කියන්නේ. මූල ලක්ෂයේ ඉඳන් 2යි ඒ දුරකින් පිහිටන්න ඕනේ x අක්ෂයේ පැත්තට. ඒ කියන්නේ j මේ අයි තියෙන්නේ. අයි නැත්තම් මේ x තියෙන්නේ. අන්න ඒ පැත්තට ඍණ 2යි ඒ කියන එකේ තේරුම මොකද්ද? ධන පැත්ත නෙමෙයි අනිත් පැත්ත. මෙන්න මෙතන. හරි නේද? මේක 2යි ඒ නේද? මෙතන දිග 2යි ඒනේ මේව සවිදිනේ. සවිස රාශිය. එතකොට මෙතන සමාන්තර රාශියක් මෙතන නිර්මාණය වෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඉතින් මේ දිගත් 2යි ඒ වෙනවා. එතකොට ඒගොල්ලෝ කියන මේ කතාවත් හරි. එතන තියෙන බලය ඍණ 2යි මූල 3යි pj ලු. එතකොට මේකේ කො i කොම්පොනන්ට් එක නැහැ. ඉතින් i කොම්පොනන්ට් එක නැහැ. කියන්නේ i පැත්ත බිඳුවයි. බිඳුවයි කියන්නේ මාක් කරන්න ඕනෙත් නැහැ. ඒක ගණන් ගන්න දෙයක් නැහැ. එතන හැබැයි j තියෙන්නේ ඍණ 2යි මූල 3යි pj. එතකොට උඩට මාක් කරොත් මොකද වෙන්නේ? වැරදි. ඍණ තිබ්බොත් සම්මත විදියට අනිත් පැත්තට මාක් කරනවා. දැන් 5යි j තිබ්බොත් ධන පැත්තට 5යි. 10යි j තිබ්බොත් ධන පැත්තට 10යි. ඍණ 5යි j තිබ්බොත් ඍණ පැත්තට. එහෙම නැත්නම් පල්ලෙහාට 5ක් මාක් කරනවා. එච්චර තමයි කරන් තියෙන්නේ. මේ පොයින්ට් එකේ ඉඳන් මෙහෙම බලයක් දාන්න පල්ලෙහාට. 2යි මූල 3යි pk. හරි. එතකොට මම රතු පාටින් මාක් කරේ බලයන් ටික. අනිත් ඔය දිගවල නම් කහ පාටින් මාක් කරා. හරි. දැන් බලමු ගානට මුලින්ම යන්න. ඒගොල්ලෝ කියනවා යුග්මයකට ඌණ නේවන බව පෙන්වන්න කියනව නේද? ඔව් යුග්මයකට තුල්්‍ය බව පෙන්වනවා යුග්මයේ ගූර්ණ හොයන්න කියනවා. තුල්්‍ය බව පෙන්වද්දී ගූර්ණ නිකම්ම එනවා. මං කියවනේ යුග්මයක් කියන්නේ මොකද්ද? අර ටැප් එකේ කතාව මතක් කරගන්න. ඒ කියන්නේ ලක්ෂ දෙකක් අතර චලනයක් වෙන්නේ නැහැ. එයා නිකන් කැරගෙනවා විතරයි. එහෙනම් සම්ප්‍රයුක්ත බිඳුව වෙන්න ඕන. එහෙනම් අපි xy චෙක් කරලා බලමු. ඊරස් පැත්තට බල ටික අරන් බලමු. දැන් මේ රතු පාට බල විතරයි දෙකක් තියෙන්නේ. අනිත් ඒවා දිගවලනේ. එතකොට මෙන්න මේ දිශාවන් දාන්න පුරුදු වෙන්න නැත්නම් පැටලෙයි. ඒ පැත්තට තියෙන බලයන් මෙන්න මේ 3යි p එක තියෙනවා. හරිනේ. මේ 3යි p එක. මේ 3යි p එක මම මේ දාලා තියෙන පැත්තට විරුද්ධ පැත්තට තියෙන. එහෙනම් ඒක ඍණ 3යි p වෙන්න ඕන. මේකේ මොකුත් නැහැනේ ලම්බකනේ. මම ගන්න දිශාව මේ තිරස්නේ මේක තියෙන සිරස්. මේ ලම්බකයිනේ. මේ ලම්බක සංරචක වලින් බලපෑමක් නැහැ. හරි. එතකොට මේවා ඒවල් ලම්බකයි. ලම්බක සංරචක වලින් අපි ගන්න දිශාවට ලම්බකව තියෙන සංරචක වලින් කිසිම බලපෑමක් නැහැ. x පැත්තට 0 නිව්ටන් කියලා තමයි එන්නේ. y පැත්තට බලමු. y පැත්තට තියෙන ටික බලමු vg එකතු කරගෙන යන්න තියෙන්නේ. vj එක ගන්න තියෙන්නේ. මූල 3යි p ධන මූල 3යි p. මෙන්න මේ දෙක ගත්තේ. ඊට පස්සේ මේ බලයන් දෙක හරි තිරස්සේ වෙන්නේ නැහැ. මෙන්න මෙතන තියෙනවා තව එකක්. 2යි මූල 3යි. හැබැයි මම ගන්නේ උඩට මේක තියෙන්නේ පහළට. එහෙනම් ඍණ දාන්න දැනගන්න ඕනේ. ඕක තමයි vj එක ගන්නවා කියලා කියන්නේ. කියන්නේ දිශාවත් සලකලා තමයි ගන්නෙ. නිකන් තියෙන බල ටික එකතු කරන්නේ නැහැ. මෙතන මූල 3යි p මෙතන මූල 3යි p 2යි මූල 3යි p. මෙතන එක කැපිලා යන්න තව 2යි මූල 3යි p එකක් තියෙනවා. ඍණනේ තියෙන්නේ ඒක. එතකොට මෙතන 0 නිව්ටන් කියලා එනවා. නිව්ටන් දාද්දී නෝ ඔන් කියලා වගේ එකක් එන්නේ නේ. ඔන්න එන්නේ කපු. හරි. අවසාන පිළිතුරේ නිව්ටන් කියලා තිබ්බම ප්‍රමාණවත්. හරි සම්පූර්ණ ඉතින් බලමු. මෙහෙම නෙන්නේ. කියන්න දෙයක්වත් නැහැ. ඉතින් මේක බිඳුවයි. බිඳුවයි නිව්ටන් කියලා එනවා. හරි. හරි. ඒක යුග්මයකට උණනේ වෙනවනම් මොකද වෙන්නේ? සම්පූර්ණත්වය නැති වෙන්න ඕන. අන්න එකක් හරි. අනිත් එක ගූර්ණයක් තියෙන්න ඕන. ගූර්ණේ චෙක් කරලා බලමු. ගූර්ණය ගන්න ලේසි තැනක් බලන්න මේකේ. ඔය සවිදි සඩාර්ශ වල ගූර්ණය ගන්න ලේසි තැනක් තමයි ওই මූලය. නැත්නම් මේ කේන්ද්‍රය. කේන්ද්‍රය වටා ගූර්ණයක් ගන්න තියෙන්නේ. මොන පැත්තටද ගන්න? කැමති පැත්තකට ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. දක්ෂිනාවර්තවද වාමාවර්ත? මේ පැත්තට ගමුද? මේව ගූර්ණ ගති පැටලෙනවා නම් මෙහි වටේටම දාගන්න මේක. ඔම රවුම්.
ටිකක් බැරි අයට මුල් කාලේදී ඔහොම දාන එක හොඳයි. හරි ඒක ඔක්කොම බලවලට ගන්න තියෙන්නේ ගූර්ණ. කේන්ද්‍රේ ඉඳන් මම මෙන්න මේ ඒ ලක්ෂයේ තියෙන බල ටික අරන් බලමුකෝ මුලින්ම. මූල 3යි p. මුලින්ම 3යි p මෙන්න මෙයාට ගමුකෝ. හරි. කොහොමද ගන්නෙ? බලය වැඩි කිරීම ලම්බ දුර. එතකොට බලය කියලා ගත්තම මේ තනි කරම මෙන්න මෙහෙ දිගටම මේව කරලා ගන්න බලය. ඒ බලයේ ක්‍රියා රේඛාවට තියෙන ලම්බ දුර තමයි වැදගත් වෙන්නේ ගූර්ණයේදී. බලයේ තීන තැන එච්චර වැදගත් වෙන්නේ නැහැ. තීන තැන එච්චර වැදගත් වෙන්නේ නැහැ නෙමෙයි. තීන තැන වැදගත්. තීන තැන අනුව යන ක්‍රියා රේඛාව වෙනස් වෙනවනේ. ක්‍රියා රේඛාව ඇඳ ගන්නකො මෙහෙම. ඊට පස්සේ යාට තියෙන ලම්බ දුර බලන්න. අන්න මේක නේද? මේ ක්‍රියා රේඛාවට තියෙන ලම්බ දුර මෙන්න මේක නේද? අන්න එහෙම බලලා ලම්බ දුර හොයාගෙන බලයත් එක්ක වැඩි කරන්න තියෙන්නේ. 3යි p ලම්බ දුර කියන්නේ අර x එක. 3යි px. එතකොට මේ ගූර්ණේ ධන ඍණ භාවය කොහොමද තියෙන්නේ කියලා. දැන් ඕවට මෙන්න මේ පැත්තට කැරගෙනවා කියලානේ අරන් තියන්නේ අපි. එතකොට ඔයා බලන්න ඕනේ ඔය බලයටත් ඕවට මොන පැත්තටද මෙයා ගමන් කරන්න හැකියාව තියෙන්නේ. ඔය 3යි p කියන බලය මොන පැත්තටද නියම් මෙයාව කරකවන්න හදන්නේ කියලා බලන්න. ඒ කරකවන්න හදන පැත්තයි අපි කරකවන්න මේ ගත්ත පැත්ත තියෙන්නේ මේක. අන්න ඒයි සමාන නම් ඒක ධන ගූර්ණයක් තමයි. දැන් බලන්න 3යි p කියන එක කෙනා මේ ඕවට කරගෙන උත්සාහ කරන්නේ කොහොමද? දැන් මෙහෙට නේද? මේ ඕවටත් අපි මේ පල්ලෙහාම මාක් කරලා තියෙන්නේ මේ මෙහෙට නේද? වැඩේ හරිනේ. අන්න එහෙමයි බලන්න. අපි කැරකැවෙන පැත්තට මෙයා කැරකැවෙන්න උත්සාහ කරනවා නම් ඒක ධන ගූර්ණයක් විදිහට ගන්නවා. ඔච්චරයි. ඊට පස්සේ බලන්න මූල 3යි p. මූල 3යි p ගේ ක්‍රියා රේඛාව මොකක්ද? ඔන්න ඕකනේ. ඔකට තියෙන ඕල් ඉඳන් ලම්බ දුර මොකක්ද? මෙන්න මේකනේ. සරලයි. එනයි ලම්බ දුර කීයද? a. මේ මෙතන 2යි එන්නේ මේක ගන්න දෙකට බෙදුණා a එන්නේ. ඒක ධනද ඍණද කියලා කොහොමද දැනගන්නේ? ඉතින් එයාවත් මෙහෙම ඇඳලා බලන්න. ඔන්න දැන් 3යි p යන්නේ හොයිට. අපි ඕවට ගද්දිත් ඔහෙට නේද යන්න හදන්නේ. අයා අපි කරකවන පැත්තන තමයි එයත් කරගෙන බලන්නේ. ඒක මොකද වෙන්නේ? එයා ගූර්ණේ ධන කියලා එනවා. ඉතුරු ඒවා අපි ඉක්මනට ගමු බලන්න. මෙතන 3යි p ගෙන් එන්නේ ධනනේ. 3යි p වැඩි කිරීම x. මූල 3යි p වැඩි කිරීම a. මෙයා එයත් ධන ගූර්ණයක් එන්නේ. 2යි මූල 3යි p වැඩි කිරීම එයාට තියෙන ලම්බ දුර 2යි එන්නේ. අර කිව්වා වගේම ගන්න ක්‍රියා රේඛාව හිතෙන් හිතලා ලම්බ දුර ගන්න. ඊට පස්සේ ධන ඍණ භාවය අර කිව්ව විදිහට තීරණය කරන්න. 3යි px 3යි px 6යි px මෙතන 2යි මූල 3යි pa 4යි මූල 3යි pa px එක ආව නේද අපිට මූල 3යි a කියලා. එතන 6යි මූල 3යි pa මෙතනත් 6යිනේ. 6 12යි. මෙතන p එක a එක මනින්න විදිය දීලා තියෙනවනේ. p කියන්නේ නිව්ටන්, a කියන්නේ මීටර කියලා. ඒ කියන්නේ මෙතන නිව්ටන් මීටර කියලා දාන්න අවසානයේ. මොකද එහෙම මානයක් එනවනේ ඇත්තටම. එහෙනම් මොකද්ද වෙන්නේ? හරි වැඩේ ඉවරයි. r සමානයි බිඳුව හා ඕවට ගූර්ණ අසමානයි බිඳුව වේ. එම නිසා පද්ධතිය යුග්මයකට තුල්‍ය වේ. වැඩේ හරි. පළවෙනි කොටස හරි ගන්න. හරි. අවසාන කොටසේ කියනවා FE දිගේ ක්‍රියා කරන විශාලත්වය 6යි නිව්ටන් 6යි p නිව්ටන් වූ අතිරේක බලයක් මොන පද්ධතියට ඇතුළත් කරනු ලැබේ. දැන් ඔහොම යුග්මයක් වගේ තියෙන පද්ධතියක් තියෙනවා. හරි. කියන්නේ එක තැන කරගෙන පද්ධතියක් තියෙනවා කියලා හිතන්න.
එයාට මොකක් හරි බලයක් දානවා නිශ්චිත දිශාවකට. හරි තනි බලයක් දානවා 6යි p. ඒක යන හරියටම කියලාත් තියෙනවා FE දිගේ යන්න තමයිලු දාන්නේ. ඒ කියන්නේ තනි බලය දාන්නේ FE දිගේ. කවුරු හරි කෙනෙක් ඇවිල්ලා උතන්ට බලයක් යොමු කරනවා කියලා හිතන්නකෝ. හරි. ඊට පස්සේ නව පද්ධතිය ඌනණය වෙන තනි බලයේ විශාලත්වයේ දිශාව ක්‍රියා රේඛාව හොයන. හරි. දැන් කවුරු හරි ඇවිල්ලා මේක දාන්නේ FE දිගේ. ඔන්න ඔහම දාන. ඕක තමයි තනි බලය. හරි. තුන අනිත් බල ටික ඒ ටික එහෙමම තියෙනවා. මේ ටික කහ පාටින් දා. මෙතන තිබ්බේ 3යි p. මූල 3යි p. මෙතන ආයේ මූල 3යි p. මේ පැත්තට 3යි p. මෙතන හරියට මේ පොයින්ට් එකෙන් තිබ්බා 2යි මූල 3යි. කොහොම බලයන් ටික යන්නේ තිබ්බේ. ඔහොම තීද්දි මොකද උනේ? කහ පාටින් තීද්දි උනේ r එක බිඳුවයි ගූර්ණය සම්ප්‍රයුක්තේ බිඳුවයි ගූර්ණය අසමානයි බිඳුවයි. දැන් රතු පාටින් තීද්දි මොකද වෙන්නේ? බලයක් ගෙනල්ලා දානවා. මොකද්ද? අලුතෙන් බලයක් ගෙනල්ලා දානවා 6යි p වෙච්ච එක. දැන් සම්ප්‍රයුක්තේ බිඳුව වෙලා තියෙන තැනකට නව බලයක් ගෙනත් දැම්මම මොකද වෙන්නේ? කියන්නේ සම්ප්‍රයුක්ත බලයක් නැති තැනකට තව තනි බලයක් ගෙනල්ලා දාන්න. ඉතින් අනිවාර්යෙන් මේ ගෙනල්ලා දාන තනි බලය නේද අවසානයේ සම්ප්‍රයුක්ත වෙන්නේ. එතකොට ඌනණය වෙන තනි බලය මොකද්ද? ඌනණය වෙන තනි බලයේ විශාලත්වය 6යි p ම තමයි. ඉතින් මුකුත් සම්ප්‍රයුක්තයක් නැති තැනකට එකක් හරි තනි බලයක් ගෙනල්ලා දැම්මොත් එයානේ අවසානයේ සම්ප්‍රයුක්ත වෙන්නේ නේ. ඒක දිශාව කියලා මම කිව්වා කලින් ගණන් වලත් පොඩ්ඩක් පැටලෙන තැන් කියනවා දෛශික වලයි මේ සමහර ඇප්ලයිඩ් ගණන් වල දිශාව කියන්නේ සමහර තැන් වල අභිදිශාවට එහෙම ප්‍රශ්නයක් තියෙනවා. මෙතන දිශාව කියලා අදහස් කරන්නේ කොච්චර ඇන්ගල් එකකින් යනවද වගේ එකක් තමයි. හරි. මේකත් බලමු. ඒකට ඒගොල්ලෝ කොහොමද යන්නේ කියලා අහන්නේ. කොච්චර ඇන්ගල් එකකින් මොන පැත්තට යනවද කියලා තමයි අහන්නේ. ඉතින් ඇත්තටම ඔය 6යි p තියෙන්නේ. ඒ පැත්තටම තමයි යන්නේ. ඇයි? ඉතින් කිසිදු බලයක් තිබ්බේ නැති. කිසිදු බලයක් නෙමෙයි බල තියෙනවා. කැපිලා ගිහිලා r එක බිඳුව වෙනේද? r එක බිඳුව වෙලා තියෙන වෙලාවක ඔය රතු පාට බලය ගෙනලා දානවා. ඉතින් ඔය පැත්තට යන්න ඕනේ අනිවාර්යයෙන්. සම්ප්‍රයුක්ත යන්න ඕනේ ඕකම තමයි. හරි? එතකොට ඕක මේ ඇඳලා පෙන්වන ප්‍රමාණවත්. 6යි p මේක ඌනණය වන තනි බලය. එහෙම යහන් නැත්නම් අලුත් සම්ප්‍රයුක්තය කියලා හිතන්න පුළුවන්. මේක දිශාව. අන්න දැන් තමයි වැදගත් දෙයට ඉන්නේ. ඌනණය වෙන තනි බලයේ විශාලත්වයත් හරි දිශාවත් හරි ක්‍රියා රේඛාව අහනවා. ඒ කියන්නේ දැන් ඔක යන්නේ කොහින්ද කියලා අහනවා. එතකොට කෙනෙක්ට කියන්න පුළුවන් ඉතින් ඔක යන්නේත් ඉතින් ඔය යන තැන නේ ඇඳලා තියෙන්නේ කියලා. 6යි p FED කියන්නේ යන්නේ. ඔක අහන්නත් දෙයක්ද කියලා. මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. හරි. ඔක කලින් කැරකුණේ මොන පැත්තටද? අපි මේ පැත්තට ගූර්ණ ගත්තනේ. කලින් දත්ත අපි කහ පාටින් මාක් කරු මේ පැත්තට ගූර්ණ ගත්තා. ඔය පැත්තට තමයි කැරකි තියෙන්නේ. හරි නේද? 12යි නිව්ටන් 12යි මූල 3යි pa. එතකොට එහෙම කැරකි තියෙන එකට මොම් බලයක් දැම්ම මෙතනින්ම යන්නේ නැහැ. ඔයගොල්ලන්ට තේරෙන්නේ නැත්තම් මම මෙහෙම කියන්නම්. ඩිස්ටල මොකක් හරි අපි හිතමු මේසයක් තියෙනවා කියලා. මම මේසෙ මැදට ගිහිල්ලා මෙහෙම තල්ලුවක් දානවා. ඒක සම්ප්‍රයුක්ත වලේ මොකද මේ මැදින් ක්‍රියා කරනවනේ. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේසෙ කැරගෙන මේසෙකට දැම්මොත් මැදින් මේ ඇයිද? මේසෙක අයිනකට ගිහිල්ලා බලයක් දැම්මොත් මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම එතනින් තමයි ක්‍රියාත්මක වෙන්නේ. හැබැයි මේ චලනය වෙන තැනකට බලයක් දැම්මොත් මොකද වෙන්නේ? මේක චලනය වෙනවනේ r බිඳුව වුණාට
ගූර්ණයක් තියෙනවානේ. ඒක මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒතර ඒක එතනින්ම යන්නේ නැහැ. ඔක කොහෙට හරි shift වෙලා යන්නේ. එතකොට 6යි උතනින් මාක් කරේ ඇයි? මෙහෙමයි. ඒක තනි බලයක් වශයෙන් ගත්තම යා උතනට තමයි දාන්නේ. මේ අහන්නේ තනි බලය නෙමෙයි ඌනණය වන තනි බලය කියන එකේ අදහස මොකද්ද? ඌනණය වන තනි බලයේ විශාලත්වයේ දිශාව ක්‍රියාව. ඒ කියන්නේ මේ R කියන අදහසින් තමයි අහන්නේ. සම්ප්‍රයුක්තය කියන අදහස මේක ඇතුලේ ගැබ් වෙලා තියෙන්නේ. ඌනණය වන තනි බලය කියලා අහන්නේ. එතකොට අවසාන රිසල්ට් එක මේ බලය කොහෙන්ද යන්නේ? කිව්වා සම්ප්‍රයුක්තය කොහෙන්ද යන්නේ කියලා තමයි ඔය හොයන්න තියෙන්නේ. එතකොට අපි මේ වගේ එකක් පාවිච්චි කරනවා ගූර්ණ පිළිබඳ ක්‍රමයක් පාවිච්චි කරනවා. මොකක් හරි ලක්ෂයක් වටා පද්ධතියක උනම් පද්ධතියක මොකක් හරි ලක්ෂයක් වටා සම්ප්‍රයුක්තයෙන් ඇතිවන ගූර්ණය මොකක් හරි එම ලක්ෂය වටා තනි බල වලින් ඇතිවන ගූර්ණ වලට සමාන. එහෙම වෙන්න බෑනේ. සම්ප්‍රයුක්තය කියන්නේ තනි බලයේ ටික වෙනුවට දාන තනි බලය. සෝරි පැටලුණා. සම්ප්‍රයුක්තය කියන්නේ තනි බල ඔක්කොම ගෙන් කරන රිසල්ට් එක තනි රිසල්ට් එක. හරි. මේ ඔක්කොම ටික මෙහෙම දාන්න නැතුව කොතනින්ද දාන්න ඕනේ කියලා හොයාගන්න විදියක් නෙවෙයි සම්ප්‍රයුක්තය කියන්නේ. ඒතකොට එතනින් බලය විතරක් දැම්මම හරි. නේ? එතකොට ඇත්තට මේ දෙකම එකක් නේද? හා? එතකොට සම්ප්‍රයුක්ත මගින් ගූර්ණය තනි බල මගින් ගූර්ණ වලට සමාන වෙනවා. මොනියම් හෝ ලක්ෂයක් වටා එක කැමති ලක්ෂයක් වටා ගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. මම මෙතන පොඩ්ඩක් කපටි වෙනවා. ඕවටාම ගන්න වෙයි. ඕවටා තනි බල මගින් ගූර්ණය අපි කලින් එකේ හෙව්වනේ. ඔය කහපාටි මාක් කරලා තියෙන ඔක්කොම බල මගින් ඇති වෙන ගූර්ණය හෙව්වා. ඒක අන්න ගානේදී ටිකක් කපටි වෙන්නත් ඕනේ අපි. මම මේ පැත්තටම ගන්නවා වාමාවර්තන ගත්තේ. ඕවටා වාමාවර්තව ගත්තේ. තනි බල මගින් ගූර්ණය. සමානයි ඕවට සම්ප්‍රයුක්තය මං R කියලා දානවා හොඳ ඒකට මගින් ගූර්ණය. ඒතකොට සම්ප්‍රයුක්තයේ ගූර්ණය අපි පොඩ්ඩක් කොහොමද මාක් කරන්නේ? දැන් වෙන පාටකින් මාක් කරමුද? සම්ප්‍රයුක්තය ඇත්තටම යන තැන දන්නේ නැහැ. ටිකක් කනාවට වගේ මාක් කරමු. කොහොමද යන්නේ? මේක යන්නෙත් මේකට පැරලල්වම තමයි යා. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. දැන් 6යි බිඳුව වෙලා තිබ්බ පද්ධතියකට R බිඳුව වෙලා තිබ්බ පද්ධතියකට මොකක් හරි බලයක් දැම්මම ඒක කැරකි තියෙනවා නම් කැරකි තියෙන R බිඳුව වෙච්ච පද්ධතියකට බලයක් දාන්න. එතකොට මේ බලය සම්ප්‍රයුක්තයේ අවසානයේ ලැබෙන්නේ මෙන්න මේ දාන බලයට සමාන්තරව තමයි shift වෙන්නේ. දැන් මෙහෙම යන්න බෑ. කොහොම යන්න බෑ. ওই පැත්තට යන්නේ නැහැ. හරියටම යන්නේ ඔකට සමාන්තරව කොහෙන් හරි. ඒක අපි දන්නේ නැහැ. අපි නිකන් කනවට වගේ යනවා නිකන් මෙහෙම. වැඩි හිතන්නේ නැති. දැන් මෙයා තමයි R එක. දැන් අපි R කියලා ගමු. R new කියලා දාමුණු. R new. එතකොට මෙයාට තියෙන දුර ඔය දුර තමයි හොයාගන්න තියෙන්නේ. ඒ ක්‍රියා රේඛාව කියන්නේ කොහෙන්ද යන්නේ කියලා අහන්නේ. ඒ යන තැන කියා ගන්න පුළුවන් වුණොත් හරිය නැත්තම් සමීකරණයක් වගේ හොයලා තියන්නත් පුළුවන්. හරි මෙතන මං y කියලා හැබැයි මෙතන මාක් කරලා තියෙනවනේ. වෙන එකක් දාමු. z දාගේ මේ දුර z හරි. තනි බල මගින් ගූර්ණය. තනි බල මොනවද? ඔය කහ පාට බල ටිකයි රතු පාට බලෙන් රතු පාට බලෙත් දැන් තියෙනවා අලුතෙන් එකතු කරපු එක. හරි කහ පාට ටිකෙන් ඇති වෙච්ච එක අපි කලින් හෙව්වනේ. වාමාවර්ත ඔය පැත්තටම හෙව්වනේ. එහෙනම් ඍණ ධන මාරු වෙන්නේ නැහැ. හොම්මම තමයි එන්නේ. 12යි මූල 3යි PA. මෙයා ටිකක් වෙනස් වෙනවා. එයාට අදාළ ක්‍රියා රේඛාව රතු පාටිරම ලම්බ දුර මේකනේ. අර කලින් හෙව්වේ x එක මේකම නේද? දැන් කලින් x කියලා දැම්මේ මේ දිගට. මේ දිගත් ඉතින් x නේ තේරෙනවනේ. ඒක ඍණ නේද? මං කරගෙන්න බලන්නේ මෙන්න මේ පැත්තට. මෙයා යන්න බලන්නේ මේ පැත්තට. එන එක ඍණ 6px ඔය ටික තමයි තනි බල මගින් ගූර්ණය. දැන් ඕවාට ගත්ත එකේ chance එක දැක්කද? මේක ගෙඩි පිටින්ම ආවනේ. හරිම සරලයි.
ඊට පස්සේ ඕවට සම්ප්‍රයුක්තමයින් ගුණ සම්ප්‍රයුක්තය කියන එක තමයි R නිව් කියලා තියෙන්නේ. ඒක අපි දන්නවා ඇත්තට. ඒකත් 6යිනේ නේ. ඒකේ යන පැත්තත් ඕකමයි. මේ ඊතලේ මෙහෙමම තමයි. ඒ පැත්තටම වෙන්න ඕනේ. ඒක වෙනස් වෙන්න බෑ. යන ස්ථානය මෙන්න මෙහෙම shift වෙන්න පුළුවන්. මෙන්න මේ පැත්තට. දැන් කොතනද ඇත්තටම ගියේ කියලා හොයාගන්න තියෙන්නේ. මේකේ ඒකත් ඍණ නේද? අපි කරගෙන බලන්නේ මෙහෙට. එයා යන්න බලන්නේ මෙහෙට. එහෙනම් ගුණේ ඍණ වෙන්න ඕනේ. ඍණ 6යි p. එයාගේ ලම්බ දුර රිසෙට් කියලානේ ගත්තේ. හරි. 12යි මූල 3යි pa. x කියන්නේ මූල 3යි a නේ. එතකොට ඍණ 6යි මූල 3යි pa. මොහොමයක් එන්නේ 12න් 6ක් ගියාම 6යි මූල 3යි pa. 6 p කැපුණා 6 p කැපෙනවා. එහා පැත්තට ඍණේ ගලන් ගියාම ඍණ මූල 3යි a කියලා එනවා. දැන් z මාක් කරලා පස්සේ එන්න දිගක් ඍණ වෙලා. ඒකේ තේරුම මොකද්ද? ඒකේ තේරුම දැන් z එක මේ මාක් කරපු පැත්ත නෙවෙයි අනිත් පැත්තට එන්න ඕනේ කියන අදහස තමයි ඒකේ තේරුම. එහෙනම් මොකද වෙන්න ඕනේ? මේක z එක මෙහෙට මේ මූල 3 තියෙන්නේ මෙන්න මෙහෙට තමයි තියෙන්නේ. ඉතින් මෙහෙමම කෙලින් මූල 3යි pa යන්නම මොකද වෙන්නේ? මූල 3යි a නේ දැන් z කියන්නේ. ඔය ඍණ කියන එකෙන් එන්නේ අනිත් පැත්ත කියන අදහස. හරි? તો අනිත් පැත්තට මූල 3යි a යන්නම මේක අර x එක නේද කලින් යන්න. ඉතින් එයාත් මූල 3යි a කියලා නේද ආවේ මතකද? එහෙනම් මොකද වෙන්නේ? අලුත් සම්ප්‍රයුක්තය. මෙන්න මෙතන යන්නේ මේ ටික. ඔන්න BC දිගේ යන්නේ. එම නිසා නව සම්ප්‍රයුක්තය capital BC දිගේ ගමන් කරයි. හරි. හරි ගාන ඉවරයි. ඒ වගේ අදහසක් තියෙන්න ඕනේ. මේක ගොඩක් වැදගත්. මේක හැම පාරම වගේ චෙක් කරනවා. ඒ කියන්නේ යා ටෙස්ට් කරනවා මේක ළමයා අවබෝධ කරගෙන නැද්ද කියලා පේපරේ හදන ගුරුවරයා. ඊට අමතරව x එකක් y එකක් හොයාගෙන සම්ප්‍රයුක්තයක් හොයන්න ආනත කෝණයක් හොයන්න ඒවා කොහොමද අහනවා. එතකොට මේ වගේ දැනුමක් තිබ්බොත් සැලකිය යුතු ලකුණු ප්‍රමාණය ගන්න පුළුවන්. හරි. මෙතනින් ගාන ඉවර වෙනවා. ලකුණු දීලා තියෙන විදිහට ටිකක් බලමු. රූපයට 15ක් දීලා තිනවා. මේක තේරුම් අරගෙන අඳින්නත් එපයි. හරියට කරකෝල මාක් කරගන්න එක. ඊට පස්සේ xy මෙතන හොයනකොට 10 දීලා තියෙනවා. ගූර්ණය ගන්නකොට 20ක් දීලා තියෙනවා. මෙන්න මේක. හරි. මෙන්න මේ තර්කයේ ලියනවට සම්ප්‍රයුක්තය බිඳුවයි ගූර්ණය වාමාවර්ත අතර තියෙනවා. මේකේ අසමාන බිඳුව කියන එකේ සිංහල තේරුම මොකක් හරි පවතිනවා කියන එක. හරි. එතකොට එහෙම වාක්‍යයක් ලියලා එම නිසා මේක යුග්මයක් තමයි කියලා කියනවට මෙතන 10ක් දීලා තියෙනවා. එතකොට ටෝටල් ගත්තම මෙතන 10 20 30 65ක් ඇවිල්ලා තියෙනවා. ලොකු ලකුණු ප්‍රමාණයක්. මෙතන තමයි ලකුණු සෑහෙන ප්‍රමාණයක් තියෙන්නේ. මහ ලොකු දෙයක් නෑ ඇත්තට මේ යුග්මයකට තුල්ල වෙනවා වගේ එකක්. තරම අර ටැප් එකේ කේස් එක මතක තියාගත්තම වැඩේ ගොඩ දාන්න පුළුවන්. ලොකු ලකුණු ප්‍රමාණයක් මෙතන තියෙනවා. ඊට පස්සේ අලුත් බලයේ විශාලත්වය මෙන්න මෙතන 6යි කියලා අඳුර ගන්නවට. ඒක නම් ඇත්තටම සරල දෙයක්. ඒකට 5ක් දීලා තියෙනවා. ඒකේ දිශාව හරියට හොයනවට මෙතන 5ක් දීලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ තර්කය යොදලා මෙන්න මෙතන හරියට ආදේශ කරගන්නවට
10ක් දීලා තිනවා. ඒතර මේ වගේ පින්තූරයක් ඇඳ ගන්නවට ආයේ මේවා එහෙම ඇඳලා පෙන්නනවට ඔව් මෙතන තනි බලය ඇඳ ගන්නවට 5ක් දීලා තිනවා. ඒතර මේක හොයනවට ආයි ඔව් දුර හොයනවට 5ක් දීලා තිනවා. ඒ කියන්නේ මෙතන ඉඳන් මෙතනට හරියට සුළු කරගත්තා නම් තව 5ක් ගන්න තිබ්බා. ඊපස්සේ අවසානයේ BC දිගේ ක්‍රියා කරන බලයකට තමයි මේක තුල්ල වෙන්නේ කියලා කියා ගන්නවට ආයේ 5ක් දීලා තිනවා. එතකොට ඔක්කොම මේක තල බල පද්ධතිය කොටසට 100ක් එනවා. එතකොට දෛශික කොටසට 50ක් දීලා තිනවා. එතකොට ටෝටල් එක 150 හැදෙන්නේ එහෙම තමයි. හරි. මෙතනින් ගාන අවසන් වෙනවා. Plan your day and achieve small targets.